සෙෂන් එකත් එක්ක අපි මේ අද සෙෂන් එකේදී කතා කරනවා මේ ඔටෝමේෂන් වලදී බේසික් දේවල් මොනවාද ඔයාලා ඉගෙන ගන්න ඕන මොන වගේ දේවල්ද ඔයාලා දැනගෙන තියෙන්න ඕන මේ ඔටෝමේෂන් ෆීල්ඩ් එකේ ඉස්සරහට යනකොට සහ අපේ පාඨමාලාවෙන් ඔයාලට කොහොමද මොනවාද ගන්න පුළුවන් දේවල් මොන වගේ නොලෙජ් එකක්ද අපේ පාඨමාලාව හරහා ඔයාලට ලබා දෙන්නේ කියන එකත් අද සෙෂන් එකේදී ඔයාලට දැනගන්න පුළුවන්. ඔයාලටත් මොන හරි ගැටලු තියෙනවා නම් මේ සෙෂන් එක සම්බන්ධව දැනගන්න හෝ මේ ඔටෝමේෂන් ෆීල්ඩ් එක ගැන ඔටෝමේෂන් ඉගෙන ගන්නකොට ඔයාලට ඇවිත් වෙන ගැටලු හෝ මොන හරි දේවල් අහන්න පුළුවන්. ඔයාලට chat box එකේ දාලා තියන්න පුළුවන් මොන හරි issues තියෙනවා නම්. ඒතර අපි ඒවත් ඩිස්කස් කරමු මොන හරි මේ ෆීල්ඩ් එක රිලේටඩ් දේවල් තියෙනවා නම්. හරි. අපි සෙෂන් එක ස්ටාර්ට් කරන්න කලින් මම ගැන පොඩි හැඳින්වීමක් කරලා ඉන්නම්. අපේ පාඨමාලාව සහ මම මේ කෝස් එක අද සෙෂන් එක මම තමයි කන්ඩක්ට් කරන්නේ සහ අපේ සෙෂන් සම්පූර්ණයෙන්ම ඔක්කොම ඔටෝමේෂන් කෝසස් ඔක්කොම කන්ඩක්ට් කරන්නේ මම. මගේ නම බුද්ධික වීරසේකර. මම ග්‍රැජුවේට් වුණේ රුහුණ යුනිවර්සිටි එකේ ඉන්ජිනියර් ෆැකල්ටි මිකැනිකල් ඇන්ඩ් මැනුෆැක්චරින් ඉන්ජිනියරින් ඩිපාර්ට්මන්ට් එකේ. සහ මගේ මාස්ටර් ඩිග්‍රිය බේස් වෙන්නේ ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් සම්බන්ධව මොරටු යුනිවර්සිටි එකේ ඉලෙක්ට්‍රිකල් ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එකේ. තමම ශ්‍රී ලංකා ඉංජිනේරු ආයතනයේ සහ ඉංජිනේර් කවුන්සිල් එකේ රෙජිස්ටර්ඩ් මෙම්බර් කෙනෙක්. ඒ වගේම මගේ රිසර්ච් ඒරියා බේස් වෙන්නේ ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් ඇන්ඩ් කන්ට්‍රෝල් ෆීල්ඩ් එකේ. ඒ වගේම දැනට මම ටීචිං එක්ස්පීරියන්ස් ගත්තොත් මම දැනට වර්ක් කරනවා ලෙක්චරර් විදිහට ලබුදු තාක්ෂණ ආයතනයේ සහ රුහුණ යුනිවර්සිටි එකේ ඉංජිනේරින් ෆැකල්ටි ටෙක්නොලොජි ෆැකල්ටි සහ මාතර යුනිවර්සිටි කොලෙජ් එකේ විසිටින් ලෙක්චරර් කෙනෙක් විදිහට සහ ඇකඩමික් ස්ටාෆ් මෙම්බර් කෙනෙක් විදිහට වැඩ කරලා තියෙනවා. ඒකට ඒ විදිහට තමයි මගේ ප්‍රොෆයිල් එක ඔයාලට අපි මේ කෝස් එක කරන පුද්ගලයා සම්බන්ධව දැනගෙන තියෙන්න ඕනේ. ඒක නිසා තමයි පොඩි හැඳින්වීමක් කරේ. සමහරලාට අපේ ඉගෙන ගත්ත යාළුවෝ ස්ටුඩන්ට්ස්ලා එහෙම ඉන්න පුළුවන් ඔයාලගේ යාළුවෝ ඔයාලා බලන්න. එතකොට මේ විදිහට තමයි මගේ විස්තර ටික. ඒතර අපි දිගටම සති 8ක් පුරාවට අපි කෝස් එක කන්ඩක්ට් කරන්නේ මම සහ ප්‍රැක්ටිකල් පාර්ට් එකත් ඔයාලට කියලා දෙන්නේ මම විසින්. අපේ වෙනම ප්‍රැක්ටිකල් සෙෂන් එකක් කරනකොට. හරි. එතකොට අපි දැන් සෙෂන් එකට යමු. ඔයාලට හරි ගැටලු තියෙනවා නම් දැනගන්න chat box එකේ මේ සෙෂන් එක අතරතුරදී දාලා තියන්න. එතකොට අපි සෙෂන් එක ඉවරනකොට අපි ඒක ටික ඩිස්කස් කරමු. කොහොමද ඔයාලට ඒකේ තියෙන ගැටලු කොහොමද සෝල්ව් කරගන්නේ කියන එක. හරි. එතකොට අපි බලමු මොනවාද මේ ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් කියන්නේ කියන එක. ඔටෝමේෂන් කියන වචනය එන්න කලින් කොහොමද මිනිස්සු මේ ඔටෝමේෂන් කියන සිස්ටම් එන්න කලින් කොහොමද මිනිස්සු වැඩ කරේ කියන එක මොකක් හරි process එකක් වැඩ කරේ කියන එක ඔයාලා දැනගෙන තියෙන්න ඕන. එතකොට සාමාන්‍යයෙන් ඉන්ඩස්ට්‍රි රෙවොලූෂන්ස් අපි ස්ටඩි කරනවා. රෙවොලූෂන්ස් වලදී ෆස්ට් රෙවොලූෂන් එකේදී අපි සාමාන්‍යයෙන් කරන්නේ මැෂිනරිස් වල මෙකැනිසම් සම්බන්ධව මෙකැනිසම් එක්ක අපි හිතමු ගියර් වීල් වෙන්න පුළුවන්, ලීවර් වෙන්න පුළුවන්, සමහර වෙලාවට ස්පෙෂල් මෙකැනිසම් එකක් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් පාවිච්චි කරගෙන මිනිස්සු වැඩ පහසු කරගන්න සිස්ටම් හදාගෙන තිබුණා. ඇතරම අපි මේ මොකක් හරි සිස්ටම් එකක් අපිට වැඩ පහසු කරගන්න විදිහට හදාගන්න එක තමයි ඇත්තටම ඔටෝමේෂන් වලින් කරන්නේ. නමුත් මිනිස්සු දියුණු වෙගෙන එනකොට ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන්ස් වලදී මිනිස්සු එක එක වැඩ පහසු කරගන්න පාවිච්චි කර ක්‍රම වලින් තමයි අපිට මේ ඔටෝමේෂන් ගැන මේ දක්වා ඉගෙන ගන්න සහ මේ වගේ සිස්ටම් අපිට ඇප්ලයි කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒතර මුල් කාලේ මේ වගේ සිස්ටම් නැති කාලේ මැෂිනරිස් ඔපරේට් කරන්න එහෙම නැත්නම් ඒ වැඩක් පහසු කරගන්න වැඩක් කරන්න මොකක් හරි ටාස්ක් එකක් කරන්න මිනිස්සු පාවිච්චි කරේ මෙකැනිසම්. එන්ජින් එකක් හරි ස්ටීම් එන්ජින් එකක් හරි එහෙම නැත්නම් සතෙක්ගේ මාර්ගයෙන් හරි මිනිශ්‍රමයෙන් හරි පාවිච්චි කරලා මේ වගේ සිස්ටම් කරලා හදලා තියෙනවා. ගියර් වීල් මෙකැනිසම් මෙකැනිකල් සිස්ටම් ලීවර් සමහරලාට බෙල්ට් ඒ වගේ දේවල් පාවිච්චි කරලා එනර්ජි ට්‍රාන්ස්මිට් කරලා ඒ වගේ දේවල් පාවිච්චි කරලා තියෙනවා. එතකොට මිනිස්සු මේ සිස්ටම් එක තවත් ඉම්ප්‍රූව් කරලා තියෙනවා. ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. එතකොට මිනිස්සු තව අලුත් දේවල් හොයාගත්තට පස්සේ ස්පෙෂලි ඉලෙක්ට්‍රිසිටි එක හොයාගත්තට පස්සේ සහ මෝටර්ස් එහෙම හොයාගත්තට පස්සේ මිනිස්සු මේ කරපු වැඩ තවත් පහසු කරගත්තා. අපි ඒ රීජන් එකට කියනවා ඉන්ඩස්ට්‍රියල් සෙකන්ඩ් රෙවොලූෂන් එක කියලා. ඒතර ඒකෙදි ඉලෙක්ට්‍රිසිටි එකත් එක්ක තමයි බේස් වෙන්නේ ගොඩක්. අර මෙකැනිකල් තිබ්බ පාර්ට් එක ගොඩක්ම ඉලෙක්ට්‍රිකල් හා සම්බන්ධ. ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එකට එකතු කරලා හදපු ඉලෙක්ට්‍රොමෙකැනිකල් සිස්ටම්ස් වලට කන්වර්ට් වුණා. එතකොට ඒකෙදි මෝටර් පාවිච්චි කරලා තියෙනවා. සමහර ලාවට ස්විචස් වගේ දේවල් පාවිච්චි කරලා තියෙනවා.
එතකොට ඔන් ඔෆ් කරන්න එක දේවල් වලට ඒ වගේ ඉලෙක්ට්‍රිකල් පාර්ට් එකත් එක්ක මෙකැනිකල් පාර්ට් එක සම්බන්ධ කරපු මැෂිනරීස් ඒගොල්ලෝ ඩිවෙලොප් කරලා තියෙනවා. ඒතර උදාහරණයක් විදිහට කන්වේයර් බෙල්ට් එකක් ගත්තොත් ඒකේ මෙකැනිකල් පාර්ට් එක තියෙනවා. ඒක ඔපරේට් කරන්න අපි මුල්ම කාලේ මැනුවලි කරා නම් එහෙම නැත්නම් එන්ජින් එකක් පාවිච්චි කරලා කරා නම් එහෙම නැත්නම් අතින් එහෙම නැත්නම් සතෙක්ගේ මාර්ගෙන් අපි ඒක කරකෙවුවා නම් අපි දැන් ඒකේදී ඉන්ඩස්ට්‍රියල් සෙකන්ඩ් රෙවොලුෂන් එකේදී ඉලෙක්ට්‍රිසිටි එක පාවිච්චි කරලා මෝටරයක් පාවිච්චි කරලා ඒක මෝටරයිස්ඩ් කරලා ස්විචස් පාවිච්චි කරලා ඒක ටිකක් ඇඩ්වාන්ස් කරලා තියෙනවා. ඒ කියන්නේ ටෙක්නොලොජි එක අප්ඩේට් කරලා තියෙනවා. ඒතර මිනිස්සු තවත් මේක වැඩේ ලේසි කරගන්න. දැන් ස්විච් ඔන් කර කර ඒව කර කර අමාරු නිසා තවත් මිනිස්සු මේක try කරා තවත් ලේසි කරගන්න. එතකොට මිනිස්සු හොයාගත්තා ඉලෙක්ට්‍රොනික සිස්ටම්, කම්පියුටර් සිස්ටම් එක එහෙම හොයාගෙන තිබ්බා, කම්පියුටර්ස් එහෙම හොයාගෙන තිබුණා, ප්‍රොසෙසර් හොයාගෙන තිබුණා, කන්ට්‍රෝලර්ස් ගැන මිනිස්සුන්ගේ අයිඩියා එක තිබුණා. තර්ඩ් රෙවොලූෂන් එක වෙද්දි. එතකොට අන්න ඒව පාවිච්චි කරලා මිනිස්සු try කරා අර මැනුවල් කරපු වැඩ ටිකත් කන්ට්‍රෝල් එකකට බාර දෙන්න. ඉතින් අපිට මැනුවලි ස්විච් ඔන් ඔෆ් කර කර අපි රන් කරපු සිස්ටම් එකක් මිනිස්සු ඒක දියුණු කරා ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරලා ඒ ප්‍රොසෙසර් එකට අපි ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් දීලා ඒක වැඩ කරව ගන්න අපේට අවශ්‍ය ටාස්ක් එක කරව ගන්න මේ ප්‍රොසෙසර් එකක් එක්ක. එතකොට අන්න එතනදී මිනිස්සු try කරා human involvement එක අඩු කරන්න. එතනදී ඉලෙක්ට්‍රොමෙකැනිකල් සිස්ටම් එකක් තිබුණා. ඒකෙදි මිනිස්සු පාවිච්චි කළා තමයි ඒ ඔපරේෂන් ටික කරේ. නමුත් අපි තර්ඩ් රිවොලූෂන් එකේදී try කරනවා මිනිස්සු මිනිස් ශ්‍රමය අවම කරගෙන human involvement එක අඩුම කරගෙන සිස්ටම් ඔපරේට් කරන්නේ. අන්න ඔය human involvement එක අඩුම කරන අවස්ථාව. අන්න ඒ වගේ වෙලාවට අපි මේකට සාමාන්‍ය වචනයක් කියනවා automatically motion. එහෙම නැත්නම් automatic motion ඇති කරන්න තමයි හදන්නේ. ඒ කියන්නේ movement එකක්, motion එකක් එහෙම නැත්නම් මොකක් reaction එකක් automatically ගන්නවා. ඒතර automatic motion කියන එක තමයි ඔය automation කියන විදිහට කනෙක්ට් වෙලා තියෙන්නේ. එතකොට මිනිස්සු try කරන්නේ මේ automation system කියලා හදන්න අර human involvement එක අඩු කරලා minimum කරලා සිස්ටම් එකකින් අර සාමාන්‍ය විදිහට කරන වැඩ ටිකම කරගන්න ඕන විදිහට තමයි මේ සිස්ටම් හදන්නේ. ඒතර ඒකට විශේෂ දේවල් ටිකක් අවශ්‍ය වෙනවා. ඉලෙක්ට්‍රිකල් පාර්ට් එකක්, මෙකැනිකල් පාර්ට් එකක්, එතකොට ප්‍රොසෙසර් එකක්, එතකොට කම්පියුටර් සිස්ටම් එකක්, අපිට ඉන්ස්ට්‍රක්ෂන් දෙන්න අවශ්‍ය දේවල් ටිකක්. ඒ හැම ටිකම මේ ඉන්ඩස්ට්‍රියල් තර්ඩ් රිවොලූෂන් එකේදී මිනිස්සු භාවිතා කරා. ඔන්න ඔතනදී තමයි අපිට මුලින්ම ඔටෝමේෂන් කියන නම ඉන්ඩස්ට්‍රි එකේ භාවිතා වෙන්නේ. ඒතර ඔන්න ඔය තර්ඩ් රිවොලූෂන් එකකින් පස්සේ තමයි ඔය දිගටම දැන් අලුත් සිස්ටම් ඔක්කොම ඇඩ් වෙන්නේ මේ ඔටෝමේෂන් එක බේස් කරගෙන. ඒතර මිනිස්සු මේක try කරේ කොහොමද? මේක හදන්න මේ ටෙක්නොලොජි එක පාවිච්චි කරලා මේ අලුත් කම්පියුටර් සිස්ටම් මේ වගේ සෙන්සර්ස් ඒ වගේ දේවල් පාවිච්චි කරලා මිනිස්සු try කරේ human involvement එක අඩු කරන්න. human කෙනෙක් ඉඳගෙන වැඩක් කරන ප්‍රමාණය අඩු කරලා ඒක මැෂින් එකකට දෙන්න. ඒ වැඩ කරන වැඩ ටික මැෂින් එකක් හරහා කරගන්න. ඔක තමයි තර්ඩ් රිවොලූෂන් එකේදී වෙන්නේ. දැන් අපි අනාගතයට ගියොත් ඇත්තටම දැන් මේ කාලේ වෙනකොට ෆෝර්ත් රිවොලූෂන් එක ඉන්ඩස්ට්‍රි 4.0 4.1 ඒ රිවොලූෂන් එකේ ඉන්නේ. ඒතකොට ඉන්ඩස්ට්‍රියල් ෆෝර්ත් රිවොලූෂන් එකේදී වෙන්නේ අර ඔටෝමේට් කරපු සිස්ටම් තවත් පහසු කරා. තවත් මිනිස්සුන්ට වැඩ පහසු වෙන විදිහට ඉන්ටර්නෙට් එක හරහා අන්තර්ජාලය හරහා ඔපරේට් කරන විදිහට IoT අහලා ඇති වචනේ Internet of Things විදිහට ඒව පාවිච්චි කරලා මේ ඔක්කොම cloud base ඔපරේට් කරන ඇඩ්වාන්ස් සිස්ටම් විදිහට තමයි ෆෝර්ත් රෙවොලූෂන් එක දැන් අප්ඩේට් වෙවි යන්නේ. එතකොට දැනට තියෙන මැෂිනරීස් ඔක්කොම ප්ලාන්ට් එකක් ගත්තොත් මෙන්න මේ cloud base එහෙම නැත්නම් IoT base Industrial Internet of Things base AI base සිස්ටම් තමයි දැන් අලුත් ටෙක්නොලොජි එකත් එක්ක රන් වෙන්නේ. නමුත් ඒව ඉගෙන ගන්න, ඒව දැනගන්න, ඒව කරන්න අපිට අර ඔටෝමේෂන් නොලෙජ් එක අනිවාර්යෙන් තිබිය යුතුයි. මොකද ඔටෝමේට් කරපු සිස්ටම් තමයි ක්ලවුඩ් බේස් අපි කන්ට්‍රෝල් කරන්න යන්න ඕන. මොකද එහෙම නැතුව තේරුමක් නැහැනේ ක්ලවුඩ් බේස් අපිට කන්ට්‍රෝල් කරන්න ඔටෝමේටඩ් සිස්ටම් එකක් නැතුව. ඒක නිසා ඔටෝමේටඩ් සිස්ටම් හදලා ඉවර වෙලා ඒ හදපු සිස්ටම් තමයි අපි ඒකට data හුවමාරු කරගෙන මේ මැෂින් අතර data හුවමාරු කරගෙන මේ cloud based system නැත්නම් industrial fourth revolution කියන internet of things හරහා මේ system implement කරා. එතකොට අපිට advanced system ගැන ඉගෙන ගන්න නම් අනිවාර්යෙන් basic system ගැන ඉගෙනගෙන තියෙන්න ඕනේ. basic automation system එකක් ගැන idea එක තියෙන්න ඕනේ.
දැන් ඔයාලට සාමාන්‍යයෙන් ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන හරි එහෙම නැත්නම් යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයා මේක මේ සම්බන්ධව අයිඩියා එක තියෙන්නේ නැති සාමාන්‍ය මෙකැනිසම් එකක් මෙකැනිකල් සිස්ටම් එකක් කොහොමද වැඩ කරන්නේ. ඒකට ඉලෙක්ට්‍රිකල් පාර්ට් එකක් සම්බන්ධ කරාම කොහොමද ඒකේ වැඩේ සිද්ධ වෙන්නේ. අන්න ඒව ටික ගැන අයිඩියා එකක් ඇති. නමුත් දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද අපි මේ සිස්ටම් ඔටෝමේට් කරන්න කියන එක. මෙතන ඔටෝමේට් කරන එකට තමයි දැන් ඔයාලා මේ ඉගෙන ගන්න යන්නේ කොහොමද මේවා කරන්නේ, කොයි මොන වගේ දේවල්ද ඕන වෙන්නේ, මොන වගේ ඩිවයිසස්ද අපි යූස් කරන්න ඕන, කොහොමද අපි ඉන්ස්ට්‍රක්ෂන් දෙන්නේ, මොකක්ද මේ ඔටෝමේෂන් සිස්ටම් එකේ වෙන්නේ කියන ඒවා ගැන තමයි ඔයාලා දැන් ඉගෙන ගන්න සහ ඔයාලා ඉස්සරහට මේව ඇප්ලයි කරනකොට ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ තමයි අපි යන්න ඕන ඉන්ඩස්ට්‍රියල් third fourth revolution එකේ න internet of things cloud based AI based system implement කරා. ඒතර basic knowledge එක තියෙනවා. ඒතර අපේ course එකෙත් අපි target කරන්නේ මේ basic knowledge එක ඔයාලට ලබා දෙන්න. කොහොමද මේ automated system එකක් design කරන තැන ඉඳලා component select කරන තැන ඉඳලා program ලියන තැන ඉඳලා සම්පූර්ණ system එකක් හදන්න කියන එක තමයි ඔයාලට අපි මේ පාඨමාලාව තුළදී කියලා දෙන්නේ. හරි. දැන් මම හිතනවා ඔයාලට ඉන්ඩස්ට්‍රි එකේ කොහොමද මේ රිවොලූෂන් එක එහෙම නැත්නම් මේ ඔටෝමේෂන් කියන පාර්ට් එක කොතනද හැදුනේ කොහොමද ඒක අපිට මේ යූස් වෙන්නේ කියන එක ගැන අයිඩියා එකක් ඇවිල්ලා ඇති. ඒතර මේකෙදී අපි සරල සිස්ටම් දෙකක් ගැන ස්ටඩි කරලා බලමුකෝ. එතන මේකේ දැන් පැකින් ඔපරේෂන් එකක් තියෙනවා. ඔයාලට පේනවා මේ පැකින් සිස්ටම් එකේ මැනුවල් එකක් තියෙනවා. මේ ඔටෝමැටිකලි සිද්ධ වෙන වැඩක් සිස්ටම් එකක් තියෙනවා. ඒතර මේ දෙක අතර තියෙන වාසි අවාසි ගැන ඔයාලා හිතන්න. මොකද ගොඩක් වාසියක් නැත්තම් අපිට අලුත් සිස්ටම් ඉම්ප්ලිමන්ට් කරලා වැඩක් නැහැ. ඇත්තටම වාසියක් නැත්තම් ඉම්ප්ලිමන්ට් කරන්න නැහැ වීදම් කරගෙන. ඒතර මේකේ තියෙන වාසි අවාසි ඔයාලට හිතන්න ඕන. දැන් මැනුවල් කරනවා නම් ඒකේ ක්වොලිටිය සහ ඒකේ රේට් එක කොච්චර ප්‍රමාණයක් දවසට කරන්න පුළුවන්. ඒකේ ක්ලීන් එකනේ ක්වොලිටිය. ඒ වගේ දේවල්. ඒතර මේකේ පැකේජ් එකේ ක්වොලිටිය අවුට්පුට් එක කොහොමද වෙන්නේ? එතකොට මෙයාට කොච්චර ප්‍රමාණයක් දවසට කරන්න පුළුවන්ද? කරන එකේ ඉෆෙක්ටිව් එකක් තියනවද? එයාට කොච්චර සැලරියක් ගෙවන්න ඕනද? අන්න ඒ වගේ ගොඩක් දේවල් මැනුවල් ප්‍රොසෙස් එකේදී අපිට හිතන්න වෙන්නේ. ඒතර ඔටෝමේට් සිස්ටම් එකේදී ඒතර කිසි ප්‍රශ්නයක් නැහැ. එයාට එකම රේට් එකකින් අපිට පැය 24 පුරා වුණත් මේක රන් කරලා තියන්න පුළුවන්. ඒ අදාළ ඒ කම්පොනන්ට්ස් ටික තියෙනවා. ඒ සිස්ටම් එක දවස පුරා වැඩ. අපිට තියෙන්නේ මේක සිස්ටම් එක ඔන් කරලා අදාළ විදිහට අදාළ ඉන්පුට් ටික ලබා දෙන එක විතරයි. ඒතර එයා ඒ ටික සම්පූර්ණයෙන්ම කරනවා. එතකොට එයාට කිසි ප්‍රශ්නයක්වත් නැහැ. අපිට ඉනිෂියල් කොස්ට් එක විතරයි පොඩ්ඩක් වැඩි වෙන්නේ. ඊට පස්සේ සිස්ටම් එක සම්පූර්ණයෙන්ම එයා රන් කරගෙන යනවා. ඒ ඔටෝමේටඩ් සිස්ටම් වල ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක, ප්‍රොඩක්ට් එකේ ප්‍රොඩක්ෂන් රේට් එක වැඩි, ක්වොලිටිය හොඳයි නේ. ඒක නිසා මිනිස්සු පෙළඹෙනවා මේ වගේ සිස්ටම් ඉම්ප්ලිමන්ට් කරන තුර එයාගේ ප්‍රොඩක්ට් එකේ වැලියු එක ගොඩක් වැඩි වෙනවා. ඒතර අන්න ඒ වගේ වාසි තමයි මේ ඔටෝමේටඩ් සිස්ටම් ඉම්ප්ලිමන්ට් කරාම තියෙන දේවල්. මොකද එතකොට මෙයාලට සැලරි වලට යන වියදම් ඒ ඔක්කොම අඩු කරගන්න පුළුවන් කම්පැනි ඒ කියන්නේ ඒ ප්ලාන්ට් එකකට යන වියදම ගොඩක් අඩු කරගන්න පුළුවන් මේ වගේ සිස්ටම් ඉම්ප්ලිමන්ට් කරන එක. සහ අපිට මේකේ ප්‍රොඩක්ටිවිටි එක මෙයා කොච්චර ප්‍රමාණයක් අපිට වැඩ කරගන්න පුළුවන්ද? එයාගේ ෆයිනල් රේට් එක දවසට කොච්චර ප්‍රමාණයක් අපි හදලා ඉවර කරාද? අන්න ඒ වගේ ලොකු දේවල් ප්‍රමාණයක් අපිට මේ ඔටෝමේටඩ් සිස්ටම් වලින් ඉගෙන ගන්න පුළුවන් සහ හොයා ගන්න පුළුවන් ඉම්ප්ලිමන්ට් කරපු එකේ. ඒක තමයි මිනිස්සු try කරන්නේ සහ මේ කම්පැනිස් උත්සාහ කරන්නේ ඔටෝමේටඩ් සිස්ටම් ඉම්ප්ලිමන්ට් කරන්න තමන්ගේ ප්ලාන්ට් වලට. හරි ඊට පස්සේ මොකක්ද මේ අපි දැනගන්න ඔටෝමේටඩ් සිස්ටම් එකක තියෙන බේසික් දේවල් ටික. හරි අපිට මේ ඩිෆයින් කරොත් කොහොමද මේ ඔටෝමේටඩ් සිස්ටම් එකක් කියන්නේ කියලා ඔයාලට දැන් සරල අදහසක් ඇති මොකක්ද මේ කරන්න යන්නේ කියන එක. ඒ කියන්නේ අපි කරන්නේ හියුමන් කෙනෙක් කරන වැඩක් ටාස්ක් එකක් අපි මැෂින් එකක් හරහා කරන්න try කරනවා. නේ මැෂින් එකක් හරහා කරන්න අපි හදනවා හියුමන් කෙනෙක් වෙනුවට මැෂින් එක ප්ලේස් කරලා. ඒ තමයි සරලව මේ ඔටෝමේටඩ් සිස්ටම් එකකින් කරන්න තියෙන්නේ. දැන් අපි හිතමු කන්වේ බෙල්ට් එකක් අපි හදනවා කියලා. ඒක ඇත්තටම කරන්නේ මිනිහෙක් ඒ පාර්සලයක් උස්සගෙන එක තැනක ඉඳලා තව තැනකට අරන් යනවා කියන එක තමයි මේ කන්වේ බෙල්ට් එකක් හදලා කරන්නේ. ඒතර හියුමන්ගේ ඉන්වෝල්ව්මන්ට් එක නැහැ. කන්වේ බෙල්ට් එක දිගේ ගානට ඒ අදාළ පොයින්ට් එකට අපිට ඔබ්ජෙක්ට් එක එනවා. අන්න ඒ වගේ සරලවම තේරුම් ගන්න මොකක්ද මේ ඔටෝමේෂන් සිස්ටම් එක කියන්නේ කියන එක. ඒතර මෙතන වලට පේනවා මේ වගේ සිස්ටම් කීපයක් තියෙනවා. මෙතන හියුමන් ඉන්වෝල්ව්මන්ට් එකක් නැතුව මේ ඔපරේෂන් ටික සිද්ධ වෙනවා. ඒතර අපි බලන්න ඕන මේකේ මොනවද තියෙන දේවල් අපි ඉගෙන ගන්නකො. එහෙම නැත්නම් අපිට තනියම මේ සිස්ටම් එක හදන්න යනකොට අපි මොනවද දැනගෙන තියෙන්න ඕන දේවල්. ප්‍රධානම කොටස් දෙකකින් තමයි මේ ඔටෝමේටඩ් සිස්ටම් හැදිලා තියෙන්නේ. එකක් තමයි හાર્ඩ්වෙයාර් කම්පොනන්ට්ස්. ඒතර හાર્ඩ්වෙයාර් කම්පොනන්ට්ස් කිව්වම අපිට
ලොකු රේන්ජ් එකක් තියෙනවා. අපි එකෙන් ප්‍රධානම කොටස් ටික තමයි කතා කරන්න දැනගෙන තියෙන්න ඕනේ. හරි හાર્ඩ්වෙයාර් පාර්ට් එක කියලා ගිහම සමහර කඩේ හිතනවානේ මේක සම්බන්ධ කරන GIR බෙල්ට් ඒ වගේ මැටීරියල් ඒ ඔක්කොම හાર્ඩ්වෙයාර් ඩිවයිසස් විදියටනේ. නමුත් අපි බේසික් රික්වයර්මන්ට් එකට අදාළ අවශ්‍යම කොටස් ටිකක් තමයි අපි කතා කරන්නේ හાર્ඩ්වෙයාර් පාර්ට් එක විදියට. හරි ඊට පස්සේ අවශ්‍ය වෙනවා අපිට සොෆ්ට්වෙයාර් පාර්ට් එක. මේ සොෆ්ට්වෙයාර් පාර්ට් එක ඕන වෙන්නේ මොකටද කියන එක දැනගෙන තියෙන්න ඕන හොඳට. දැන් අපි දන්නවා මේ අපි try කරන්නේ හියුමන් කෙනෙක් කරන වැඩක් මැෂින් එකකට දීලා මැෂින් එක හරහා කරගන්න. ඒතර අපි මැෂින් එකට කියලා දෙන්න ඕන. ඔයා මෙන්න මේ විදිහට තමයි කරන්න ඕන කියන එක. දැන් හියුමන් කෙනෙක්ට උනත් අපි කියලා දෙනවනේ මුල්ම ප්‍රස්ට් අපි ජොබ් එකකට ගියත් අපි කියලා දෙනවා මෙන්න මේක තමයි වගේ ජොබ් රෝල් එක මෙන්න මේක තමයි වැඩ කරන්න තියෙන්නේ කියලා අපි කියනවනේ. අන්න ඒ වගේ මැෂින් එකටත් කියලා දෙන්න ඕන එයාගේ ටාස්ක් එක මොකක්ද? එයා කරන්න ඕන දේ මොකක්ද? අන්නේ අපි කියලා දෙන ලැන්ග්වේජ් එක තමයි කියලා දෙන ටෙක්නික් එක තමයි අපි ප්‍රෝග්‍රෑම් එකක් එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා අපි කරන්නේ. ඒතර අපි එක ඉන්ස්ට්‍රක්ෂන් පාවිච්චි කරනවා. එයාට දෙන උපදෙස් දෙනවා අපි මෙන්න මේ විදිහට කරන්න. මේ විදිහට සෙන්සර් එකකින් ඩේටා එකක් ආවොත් මේ විදිහට ඒක ප්‍රොසෙස් කරන්න. ඊට පස්සේ ටයිම් එකක් මෙන්න මේ වගේ ටයිම් ඩිලේ එකක් තියන්න. මේක ප්‍රමාණයක් කවුන්ට් කරන්න. ඔන්න ඔය වගේ අපි ඉන්ස්ට්‍රක්ෂන් කිහිපයක් දෙනවා මෙයාට අවශ්‍ය ඉන්ස්ට්‍රක්ෂන් දෙනවා මෙයාට ඔපරේෂන් එක මේ ටාස්ක් එක සිද්ධ කරන්න. ඒතර අපි ඒක කරන්නේ කොහොමද? ඒක කරන්නේ අන්න අර සොෆ්ට්වෙයාර් පාර්ට් එක පාවිච්චි කරලා. එතකොට අපිට මෙන්න මේ කොටස් දෙක ගැනම හොඳට අවබෝධය තියෙන්න ඕන සම්පූර්ණ ඔටෝමේටඩ් සිස්ටම් එකක් හදනවා නම්. මොකද්ද? හાર્ඩ්වෙයාර් පාර්ට් එක ගැන අයිඩියා එක තියෙන්න ඕන. අනිවාර්යෙන් සොෆ්ට්වෙයාර් පාර්ට් එක ගැනත් අයිඩියා එක තියෙන්න. හරිද? එතකොට සමහර ඔයාලාට ඇහිලා ඇති PLC programming, HMI programming මේ වගේ කියලා. අන්න ඒව තමයි අපි සොෆ්ට්වෙයාර් පාර්ට් එකට අයිති වෙන්නේ. අපි ඉන්ස්ට්‍රක්ෂන් දෙන්න, මොකක් හරි ඩිසයින් එකක් කරන්න අපි පාවිච්චි කරන සොෆ්ට්වෙයාර් ප්ලැට්ෆෝම්. ඊට පස්සේ හાર્ඩ්වෙයාර් පාර්ට් එකටත් වෙනම කොටස් ටිකක් හදනවා. අපි ඒවා එකින් එක සරලව ඔයාලට කියලා දෙනවා. වෙන වෙනම මොනවද මේ තියෙන දේවල් මොනවද මේකේ පාවිච්චි වෙන්නේ කොහොමද වැඩ කරන්නේ කොහොමද යූස් කර මේක වයරින් කරන්නේ කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්නේ කියන හැම පාර්ට් එකක්ම ඔයාලට අපි සෙෂන් එකවලදී කියලා දෙනවා. සෙන්සර්ස් ගැන ඒව ගැන ඩිවයිසස් ගැන. දැන් අපි බලමු සරලව මොනවද මේ ප්‍රධාන කොටස් දෙකට අයිති වන දේවල් කියන එක. ඒතර මේකදී අපි කියනවා PLC පාර්ට් එක. PLC ඔයාලා දැන් ඇහිලා තියෙන ඔටෝමේෂන් ගැන කියනකොට අනිවාර්යෙන් එන වචනේ තමයි PLC කියන එක. නමුත් ඒක ඔයාලා දැනගන්නකොට කොහොමද ඒක අපි හරියට අඳුරගන්නේ? දැන් ඔටෝමේටඩ් සිස්ටම් එකක් අපි කියවනේ ප්‍රධාන කොටස් දෙකකින් අපි ඉගෙන ගන්නවා කියලා. හાર્ඩ්වෙයාර් පාර්ට් එක සහ සොෆ්ට්වෙයාර් පාර්ට් එක කියලා. ඒතර හાર્ඩ්වෙයාර් පාර්ට් එකට තමයි අයිති වෙන්නේ PLC කියන ඩිවයිස් එක. හරි PLC ඩිවයිස් එක මම පෙන්නන්නම් දැන් අපි ගාව තියෙන PLC ඩිවයිස් එකක්. ඒතර PLC ඩිවයිස් එකයි තියෙනවා හાર્ඩ්වෙයාර් කොටසට. ඒතර මේ හાર્ඩ්වෙයාර් කොටසේ කියන හાર્ඩ්වෙයාර් කම්පොනන්ට් එකේ ප්‍රධානම තියෙන කොටසක් තමයි ඔය PLC කියලා කියන්නේ. හරි? දැන් අපි දෙන හાર્ඩ්වෙයාර් පාර්ට් එකකම ඔය තියෙන නට් ඇන්ඩ් බෝල්ට්ස් ඔය එක එක තියෙන මැටීරියල්ස් බෙල්ට් ඒ වගේ ගියර් වීල් ඒවා කියලා හાર્ඩ්වෙයාර් කම්පොනන්ට් කියන්නේ. ඒවත් අවශ්‍ය වෙනවා අපේ සිස්ටම් හදනකොට. නමුත් ප්‍රධාන වශයෙන් ඔටෝමේටඩ් සිස්ටම් එකක තිබිය යුතුම හાર્ඩ්වෙයාර් පාර්ට් එක තමයි මෙන්න මෙතන ඔයාලට දාලා තියෙන්නේ. ඒතර ඔයාලා ඉගෙන ගන්න ඕන මෙන්න මේ කොටස් තුන ගැන තමයි හොඳටම ඔයාලා නොලෙජ් එක තියෙන්න ඕන. මොකද්ද පළවෙනි කොටස PLC එක ගැන හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕන. PLC එක වයරින් කරන තැන ඉඳලා PLC එකේ ටර්මිනල් අඳුරගෙන තියෙන්න ඕන. ඒක ඇතුලේ වෙන වැඩේ අඳුරගෙන තියෙන්න ඕන. කොහොමද ඒක වයරින් කරන්න කියලා දැනගෙන තියෙන්න ඕන. ඒ සම්පූර්ණ දේ ඔයාලා හાર્ඩ්වෙයාර් පාර්ට් එක යටතේ දැනගෙන තිබිය යුතුයි. ඔටෝමේෂන් ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ සෙන්සර්ස් කියන. ඒතර සෙන්සර් එකක් කියන්නේ මොකක්ද? සෙන්සර් එකකින් වෙන්නේ මොකක්ද? මොන වගේ සෙන්සර්ස්ද තියෙන්නේ? මොන ඇප්ලිකේෂන් එකට මොන වගේ ටාස්ක් වලටද ගැලපෙන්නේ මේ සෙන්සර්ස්? අන්න ඒක නම් හොඳ අවබෝධයක් තියෙනවා. මොකද හරිම සෙන්සර් එක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් වෙන්න ඕන. මොකද හැම වෙලාවෙම එක එක සෙන්සර්ස් කරලා චෙක් කර කර බලලා මේක වැඩ කරනවා නම් මේක හරි මේක චෙක් කරලා බලලා මෙහෙම කරනවා කියන එක හරියන්නේ නැහැ. මේ ඔටෝමේෂන් සිස්ටම් හදනකොට. ඒ කියන්නේ ඔයා දැනගෙන තියෙන්න ඕන මේකට ගැළපෙනම සෙන්සර් එක මොකක්ද? ඒක පාවිච්චි කරොත් මේ වැඩේ අපිට ලේසියෙන් කරගන්න පුළුවන් නේද කියන එක. ඒතකොට ඔයා දැනගෙන තියෙන සෙන්සර්ස් ගැන හැම සෙන්සරයක් ගැනම වගේ අයිඩියා එක තියෙනවා. කොමන්ලි. එතකොට ඔයාලට ප්‍රශ්නයක් ආපු ගමන් ඔයාලට මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් ආපු ගමන් ඔයාලට මතක් වෙනවා මෙන්න මේ සෙන්සර් එක තමයි මෙතනට හරියටම ගැලපෙන සෙන්සර් එක කියලා. ඒ නිසා අපි අපේ
කෝස් එක තුලදී සම්පූර්ණ සෙන්සස් කැටගරි කිහිපයක් ගැනම කතා කරනවා. එතකොට මේ සෙන්සස් ගන්න විදිහ, ඇයි ඒවා පාවිච්චි කරන්න හේතුව, මොන වගේ වැඩවලටද පාවිච්චි කරන්නේ, කොහොමද ඒක වයරින් කරන්නේ, කොහොමද ඒක data handle කරන්නේ, data එන්නේ කොහොමද? ඒ හැම එකක්ම ඔයාලට කියලා දෙනවා අපේ කෝස් එක තුල සෙන්සර් පාර්ට් එක යටතේ. ඊට පස්සේ අපිට අවශ්‍යම කොටස තමයි ඇක්චුවේටර් එක. ඇක්චුවේටර්ස් කියන්නේ මේක වැඩ කරන්න අවුට්පුට් කරන දේවල්. අපි හිතමු ලයිට් එකක් ඔන් කරනවා, මෝටරයක් කරකවනවා වෙන්න පුළුවන්. නේ? නියමැටික් වලින් පිස්ටන් එකක් මූව් කරනවා වෙන්න පුළුවන්. අන්න ඒ වගේ ඕනම ඇක්චුවේට් වෙන එකක්. අපේ PLC එකේ සිග්නල් එක භාවිතා කරලා වැඩ කරන මොකක් හරි ඩිවයිස් එකක් තමයි අපි ඇක්චුවේටර් කියලා කියන්නේ. අපි වැඩිපුර විස්තර කතා කරනවා ඇක්චුවේටර් කොටසේදී, සෙෂන් එකේදී. ඒතර ඔයාලා දැනගෙන තියෙන්න ඕන මෙන්න මේ ඇක්චුවේටර් කියන්නේ මොකක්ද කියන එක. මොන වගේ ඇක්චුවේටර්ද ඔයාගේ වැඩේට හරියටම ගැලපෙන්නේ. අපි හිතමු කන්වේ බෙල්ට් එකකින් කන්වේ බෙල්ට් එකකින් යන ප්‍රොඩක්ට් එකක් ඔයා සෝට් කරන්න ඕන මොකක් හරි කන්ටේනර් එකකට. අපි හිතමු ප්ලාස්ටික් ඔබ්ජෙක්ට් එකකුයි යකඩ ඔබ්ජෙක්ට් එකකුයි මෙටල් වලින් හදපු මොකක් හරි ප්‍රොඩක්ට් එකකුයි එකම කන්වේ එකේ යනවා. ඔයාට ඕන එක දෙකට බෙදන්න. ප්ලාස්ටික් ඒවා ටික වෙනම වෙන් කරන්න ඕන, යකඩ ඒවා වෙනම වෙන් කරන්න ඕන. ඒතර ඔයා දැනගෙන තියෙන්න ඕන ඕකට ගැළපෙනම හරිම සෙන්සර් එක මොකක්ද? ඔය දෙක වෙන් කරන්න අවශ්‍ය වෙන හරිම සෙන්සර් එක මොකක්ද? ඒක දන්නේ නැත්නම් ඔයාට ලොකු අමාරු කරනවා. කොච්චර ප්‍රෝග්‍රෑමින් නොලෙජ් එක තිබ්බත් වැඩක් වෙන්නේ නැහැ. හරියට සෙන්සර් එක සිලෙක්ට් කරගන්න බැරි වුණා. ඊට පස්සේ ඔයාලා සිලෙක්ට් කරනවා ඇක්චුවේටර් එක. මොකක්ද හරියටම යූස් කරන්න පුළුවන් ඇක්චුවේටර් එක. ඒතර මේ ඇක්චුවේටර් එක සහ සෙන්සර් එක පාවිච්චි කරන විදිහ අනුව තමයි ඔයා ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕනේ. මොකද ඇක්චුවේටර් එක වැරදි නම් ප්‍රෝග්‍රෑම් එක ලියන්නත් බෑ. සෙන්සර් එක තෝරගත්ත සෙන්සර් එක වැරදි නම් ඒත් ප්‍රෝග්‍රෑම් එක ලියන්න බෑ. PLC පාර්ට් එක කරගන්න බෑ. ඒක නිසා තමයි මම කිව්වේ මේ හાર્ඩ්වෙයාර් පාර්ට් එක සහ සොෆ්ට්වෙයාර් පාර්ට් එක කියන දෙකම එකසේ වැදගත් වෙනවා. සමහර කඩේට හાર્ඩ්වෙයාර් පාර්ට් එක ගැන හොඳ නොලෙජ් එකක් තියෙනවා. නමුත් ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක බෑ. එතකොටත් ඔයා ඩිසයින් සිස්ටම් එක හදන්න බෑනේ තනියම. සමහර කඩට සොෆ්ට්වෙයාර් පාර්ට් එක හොඳට පුළුවන්. හැබැයි හાર્ඩ්වෙයාර් ගැන අයිඩියා එකක් නැහැ. එතකොට ප්‍රෝග්‍රෑම් එක ලියන්න බෑ හරියටම හાર્ඩ්වෙයාර් පාර්ට් එක ඔයා සිලෙක්ට් කරේ නැත්තම්. ඒක නිසා මේ දෙකම එකට ඉගෙනගෙන තියෙනවා හරියට. හරියට තේරුම් අරගෙන. හරි සරල මට්ටමේ හරියට තේරුම් අරගෙන මොකද කටපාඩම් කරලා නෙවෙයි මේකේ වෙන්නේ ඇතුලේ වෙන්නේ මොකක්ද කියන එක ඉගෙන ගත්තට පස්සේ මේක ආය අමතක වෙන්නේ නැහැ ආය කටපාඩම් කරන්න දෙයක් නැහැ. ඒකට අපි ඔයාලට කියලා දෙන්නේ කටපාඩම් කරන්න නැතුව බේසික් දේවල් වලින්ම කොහොමද මේවා මතක තියාගන්නේ සහ කොහොමද ඔයාගේ ඇප්ලිකේෂන් එකකට කොහොමද හරියටම මේකක් සිලෙක්ට් කරගන්නේ කියන එක. ඊට තමයි හાર્ඩ්වෙයාර් පාර්ට් එකට යන්නේ. හાર્ඩ්වෙයාර් පාර්ට් එකේ ප්‍රධානම හાર્ඩ්වෙයාර් කොටස තමයි සොෆ්ට්වෙයාර් පාර්ට් එකේ PLC ප්‍රෝග්‍රෑමින් සොෆ්ට්වෙයාර් එක. ඒ මොකද්ද? අර PLC එකට අපි ඉන්ස්ට්‍රක්ෂන් දෙන සොෆ්ට්වෙයාර් එක. ඒක තමයි ප්‍රධානම වැඩක් කරන්නේ මේකේ. මොකද අපි පාවිච්චි කරන සෙන්සර් එක, ඇක්චුවේටර් එක, ඒ කන්ට්‍රෝල් එක හැම එකක්ම මෙන්න මේ PLC ප්‍රෝග්‍රෑම් එක හරහා තමයි ඊට පස්සේ වැඩේ සිද්ධ කරන්නේ. සෙන්සර් එකෙන් data ගන්න විදිය, ඇක්චුවේටර් එක ඔපරේට් කරන විදිය, මෝටර එක ඔන් කරනවද, ඕෆ් කරනවද, ස්පීඩ් වැඩි කරනවද, ස්පීඩ් අඩු කරනවද, ඩිරෙක්ෂන් එක වෙනස් කරනවද, ලයිට් කීයක් ඔන් කරනවද නේ? ඒ ඔක්කොම තීරණය කරන්නේ මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක හරහා. ඒ නිසා ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක හොඳට දැනගෙන තියෙන්න ඕන මේ ඔටෝමේෂන් සිස්ටම් හදන්න. ඒතර අපි වෙනම ඔයාලට ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක මේක කියලා දෙනවා. සොෆ්ට්වෙයාර්ස් ටික හම්බ වෙනවා ඔයාලට. සිමියුලේටර්ස් ටික හම්බ වෙනවා. ඔයාලට වැඩ ටික කරගෙන යන්න පුළුවන් සම්පූර්ණයෙන්ම. සෙන්සර් PLC ඇක්චුවේටර්ස් පාර්ට් එක ඉවරනට පස්සේ ප්‍රෝග්‍රෑමින් පාර්ට් එකෙන් ඔයාලට ඒ ටික සම්පූර්ණ කවර් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අමතර සොෆ්ට්වෙයාර්ස් අපි ඉගෙන ගන්න අවශ්‍යයි ඔයාලා. මොකද ඇක්චුවලි හදන්න කලින් ඒ සිස්ටම් එක ඇත්තටම වැඩ කරනවද කියලා වට සිමියුලේට් කරලා බලන්න පුළුවන්. ඒ වගේ සොෆ්ට්වෙයාර්ස් දැන් ඉන්ඩස්ට්‍රි එකේ තියෙනවා. ඒතර අපිට නියමැටික් සිස්ටම් වගේ ඇක්චුවේටර්ස් සිමියුලේට් කරලා බලන්න පුළුවන් සිස්ටම් තියෙනවා. ඒක සම්පූර්ණ මුළු ප්‍රෝග්‍රෑම් එකම වගේ වාට සිස්ටම් එක ඒ සොෆ්ට්වෙයාර් එකේ යූස් කරලා ඇඳලා චෙක් කරලා බලන්න පුළුවන්. ඒක වැඩ කරනවද ඔයාගේ අදාළ රික්වයර්මන්ට් එකට ගැලපෙන විදියට. ඊට පස්සේ තව ඇඩිෂනල් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා මම කිව්වා HMI SCADA වගේ ඔයාගේ ප්‍රොජෙක්ට් එකේ වැලියු එක වැඩි කරන දේවල්. අපි හිතමු දැන් සාමාන්‍ය නිකන් PLC එකක් පාවිච්චි කරලා සිස්ටම් එකක් හදලා තියෙනවා. එතකොට අපිට ඒක data මුකුත් බලා ගන්න බෑ. අපිට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් ඒක PLC එක ආය ඔන් කරලා PC කම්පියුටර් කනෙක්ට් කරගෙන ඒ වගේ ඒවා බලන්න ඕන data වෙනස් කරන්න ඕන නම්. හරි. ඒ වගේ ලොකු ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවා. මේ HMI එකක් වගේ එකක් නැතුව කරොත්. ඒ නිසා අපිට පුළුවන් HMI එකක් ඇඩ් කරන්න මේ සිස්ටම් එකට. ඒතර ආයෙත් සිස්ටම් එකේ quality වැඩි වෙනවා. ලේසි වැඩ කරගන්න. data ටික ඔක්කොම බලන්න පුළුවන්.
ඩිස්ප්ලේ එක කරා ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඒ ඔක්කොම කරගන්න මෙන්න මේ HMI සහ SCADA කියන පාර්ට් එක ඔයාලා දැනගෙන තියෙන්න ඕන. එතකොට ඔයාලගේ වැලියු එක වැඩි වෙනවා. ඔයාලා කරන ප්‍රොජෙක්ට් එකේ වැලියු එක වැඩි වෙලා ඔයාලට ඒක ගොඩක් ලේසි වෙනවා ඒක කන්ට්‍රෝල් කරන්න. මම දැන් කියලා දෙන්නම් පෙන්නන්න දැන් මොන වගේ දේවල්ද ඔයාලා ඉස්සරහට අපේ පාඨමාලා හරහා ඔයාලා ඉගෙන ගන්න. ඒ සහ ඔයාලා ඉගෙන ගත යුතු දේවල් මේ ඔටෝමේෂන් ෆීල්ඩ් එකේ ඉස්සරහට යනවා නම් මොන වගේ දේවල්ද ඔයාලා ફોකස් කරගෙන යන්න ඕන මේ කම්පොනන්ට්ස් වලදී කියන එක. හරි. ඒතර සෙන්සර්ස් ගත්තාම මෙන්න මේ වගේ එක එක වර්ගවල සෙන්සර්ස් තියෙනවා. ඩිජිටල් සෙන්සර්ස් තියෙනවා, ඇනලොග් සෙන්සර්ස් තියෙනවා. දැන් අපි ගාව තියෙනවා මෙන්න මේ වගේ ටෙම්පරේචර් සෙන්සර්ස්. ඒතර මේවා ඉන්ඩස්ට්‍රියල් සෙන්සර්ස්. මේ ටෙම්පරේචර් සෙන්සර් එකක් තියෙනවා. ඒතර මේ වගේ දේවල් ඔයාලට වැඩ කරන්න පුළුවන් මේවත් එක්ක. ඒතර මේවා ඇනලොග් සෙන්සර්ස්. තව ස්විචර්ස්, තව ප්‍රොක්සිමිටි සෙන්සර්ස් තියෙනවා. ඒතර ඒ ඔක්කොම අපි සම්පූර්ණයෙන්ම ඔයාලට කියලා දෙනවා කොහොමද මේවා සිලෙක්ට් කරන්නේ. දැන් මෙතන ඔයාලට පේනවා වයර්ස් කිහිපයක් තියෙනවා. නේ මේ වයර් මොනවාද මේ වැඩ කරන්නේ කොහොමද මේ වයරින් කරන්නේ කොහොමද අපේ කන්ට්‍රෝල් එකත් එක්ක දැන් මේක නම් ඔයාලට පේන්නේ ටර්මිනල් දෙකයි හරි ඒතර මේ මොන වගේ ටෙම්පරේචර් එක මයිනස් මොන වගේ සෙන්සරයක්ද මේකේ වෙනස මොකක්ද මේ වගේ එකකයි මේකකයි වෙනස මොකක්ද ඒතර ඒවා දැනගෙන තියෙන්න ඕන ඔයාලා සෙන්සර් පාර්ට් එකද ඉගෙන ගන්න ඕන නිකන් සෙන්සරේ කියන්නේ මෙන්න මේකයි වෙන්නේ කියලා කටපාඩම් කරගෙන හරියන්නේ නැහැ මේක ඇතුලේ වෙන වැඩෙත් එක්කම මොන ටාස්ක් එකටද ඔයාලට හරියටම ගැලපෙන්නේ මොකද ඇප්ලිකේෂන් එක කියපු ගමන් ඔයාලට මතක් වෙන්න ඕනේ මෙන්න මේ සෙන්සර් එක තමයි මේකට හරියනම සෙන්සර් එක කියලා. අන්න ඒ ලෙවල් එකට ඔයා මේකේ concept එක දැනගෙන තියෙන්න ඕන. මොකද තියරිය දැනගත්තට පස්සේ ඔයාලට ඕනම දැනග ඇප්ලිකේෂන් එක මේක යූස් කරගන්න පුළුවන් මේ වගේ ඇප්ලිකේෂන් කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. හරියට තියරිය විතරයි ඔයාලා දැනගෙන තියෙන්න ඕන. එතකොට ඔයාලට ඕන තැනක මේක ඇප්ලයි කරගන්න පුළුවන්. එතකොට අපි සරලවම ඔයාලට කියලා දෙනවා ඩිජිටල් සෙන්සර් එක කියන්නේ මොකක්ද ඇනලොග් සෙන්සර් එක කියන්නේ මොකක්ද ප්‍රොක්සිමිටි සෙන්සර්ස් කියන්නේ මොනවද කන්ටැක්ට් ටයිප් ඒවා නන් කන්ටැක්ට් ටයිප් ඒවා එතකොට අපි මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් ඇතුලේ තියෙන දෙයක් මොකක් හරි අපි ඩිටෙක්ට් කරගන්න නම් මොන වගේ සෙන්සර්ද යූස් කරන්නේ නේ ඔබ්ජෙක්ට් එකේ මැටීරියල් එක කොහොමද අණුව කොහොමද සිලෙක්ට් කරන්නේ ඔබ්ජෙක්ට් එකේ ෂේප් එක අණුව කොහොමද සෙන්සර් එකක් සිලෙක්ට් කරන්නේ ඔබ්ජෙක්ට් එකේ ෂේප් එක අණුව අපිට තීරණය කරන්න ඕන වුණොත් ඔබ්ජෙක්ට් එක වෙනස් වෙන විදිහ අපිට මොන වගේ සෙන්සර් එකකටද යන්නේ හරි අන්න ඒ වගේ ලොකු ප්‍රමාණයක් අපි ඉගෙන ගන්න ඕන මේ සෙන්සර්ස් වල යෙදී. ඒක නිසා ඒවා ඉගෙන ගත්තට පස්සේ ඔයාලට සරලවම තේරුම් යයි හරියටම මොකද්ද සෙන්සර් එකක් සිලෙක්ට් කරන විදිය කියන එක. හරි. ඒතර ඇනලොග් ඩිජිටල් ඔය වගේ සෙන්සර්ස් වර්ග කීපයක් තියෙනවා. අපි ඒ ඔක්කොම කතා කරනවා අපේ පාඨමාලාව තුල. හරි. ඒකට ඔයාලා දැනගෙන තියෙන්න ඕන කොහොමද මේ සෙන්සර් යූස් වෙන්නේ කියන එක. හරි. ඊට පස්සේ අපි කන්ට්‍රෝලර්ස් වලට එන්නේ. ඒතර කන්ට්‍රෝලර්ස් ගත්තම ලංකාවේ තියෙනවා ගොඩාක් කන්ට්‍රෝලර්ස් බ්‍රෑන්ඩ් මැනුෆැක්චරර්ස්ලා. ඒතර සමහර වෙලාවට ප්‍රශ්න තියෙනවා මේ හැම එකක්ම අපි ඉගෙන ගන්න ඕනද කියන එක. හරි. දැන් ඇත්තටම PLC වල තියෙන වැදගත් දේ තමයි අපිට මේ හැම බ්‍රෑන්ඩ් එකක්ම ප්‍රැක්ටිස් වෙන්න ඕන අවශ්‍යතාවයක් නැහැ. කියන්නේ මේ බ්‍රෑන්ඩ් එකකින් බ්‍රෑන්ඩ් එකට කන්සෙප්ට් වෙනස් වෙන්නේ නැහැ. ඒතර මේ එක කන්සෙප්ට් එකක් මෙයාගේ කන්සෙප්ට් තියරිය හැම PLC එකකටම කොමන්. PLC එකක් වැඩ කරන විදිහ, ඉන්ටර්නල් ස්ට්‍රක්චර් එක, ආකිටෙක්චර් එක, ඒකේ තියෙන ඩිවයිසස් ඒ ඔක්කොම එකයි. මේ මැනුෆැක්චරර්ස් තමයි වෙනස් වෙන්නේ සහ මෙයාගේ ප්‍රෝග්‍රෑම් කරන විදිහ. කියන්නේ මෙයාගේ ඉන්ස්ට්‍රක්ෂන් අපි දෙන විදිහ සොෆ්ට්වෙයාර් එක. ඒක විතරයි වෙනස් වෙන්නේ. මේ එක එක බ්‍රෑන්ඩ් අනුව. නමුත් කන්සෙප්ට් ඒක පාවිච්චි කරන ඉන්ස්ට්‍රක්ෂන් වල කන්සෙප්ට් එක තියරිය ඒ හැම එකක්ම එකම විදිහට තමයි යන්නේ. හරි. එතකොට ඔයාලට මේ කන්සෙප්ට් වලින් ඉගෙන ගත්තට පස්සේ ඒ කන්සෙප්ට් එක දන්නවා නම් ඔයාලට තියෙන්නේ සොෆ්ට්වෙයාර් එකේ ඒ සොෆ්ට්වෙයාර් ඉන්ටර්ෆේස් එක සොෆ්ට්වෙයාර් මැනුවල් එකත් එක්ක චෙක් කරලා බලලා ඔයාලට අදාළ ඒ ඉන්ස්ට්‍රක්ෂන් එක දාන්න විතරයි. ඒ නිසා මේ PLC හැම බ්‍රෑන්ඩ් එකක්ම ඉගෙන ගන්න කියලා අවශ්‍යතාවයක් නැහැ. හරියට සරලව ඔයාලා කිසිම ඩවුට් එකක් නැතුව එක බ්‍රෑන්ඩ් එකකින් මේ සම්පූර්ණ දේවල් ටික ඉගෙන ගත්තා නම් ඔයාලට ලේසියෙන්ම මේ ඕනම බ්‍රෑන්ඩ් එකක් ඉක්මනටම තේරුම් ගන්න පුළුවන්. මොකද හරියට කන්සෙප්ට් එක තේරුම් නැති වුණොත් මේ PLC බ්‍රෑන්ඩ් ඔක්කොම පාඩම් කරලා ඔක්කොම ප්‍රැක්ටිස් වෙලා සොෆ්ට්වෙයාර් මේක කරගෙන හිට වැඩක් වෙන්නේ නැහැ. වෙන අලුත් වෙන PLC වර්ගයක් ආපු ගමන් ඔයාලට ඒක දන්නේ නැත්තම්. ඒ නිසා කන්සෙප්ට් වලින් ඉගෙන ගන්න මොකද්ද මේ වෙන්නේ කියන එක අපි හිතමු ටයිමර් එකක් ගත්තම ටයිම් එක ඇතුලේ වෙන්නේ මොකක්ද? කවුන්ටර් එකක් ගත්තම ඇතුලේ වෙන්නේ මොකක්ද? හරි? කම්පයර් ඉන්ස්ට්‍රක්ෂන් එක වෙන්නේ මොකක්ද? අන්න ඒ වගේ දේවල් කතා කරගත්තට පස්සේ ඒ වගේ දේවල් දැනගත්තට පස්සේ ඔයාලට ලේසියෙන්ම ඕනම PLC එකක් එක වැඩ කරන්න පුළුවන්. ඒතර අපේ කෝස් එක තුල අපි සම්පූර්ණයෙන්ම ඔයාලට කියලා දෙන Siemens බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ වගේ බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. ඔයාලට පේනවා ABB, Honeywell ඔය ගොඩක් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඒතර අපි ඔයාලට කියලා දෙනවා මෙන්න මේ බ්‍රෑන්ඩ් තුනෙන්
තුන ගැනම ඔයාලට අදහසක් දෙනවා. සහ වැඩිපුරම ප්‍රෝග්‍රෑම් කරනවට softwares ලබා දීලා simulators ලබා දීලා කරන්නේ මෙන්න මේ S7200 කියන PLC එකත් එක්ක. ඒතර මේකෙන් ඔයාලට සම්පූර්ණ මේක දැන් මේ software එක දැන් අපිට මේක විතර කරලා පෙන්නනවා අපි ඔයාලට ප්‍රෝග්‍රෑම් කරන විදිය සහ ඒ දේවල් ටික. ඒතර ඔයාලට මේක තනියෙන් කරන්න. දැන් ගෙදර ඉඳන් කරන නිසා මේ වලට අදාළ software එක සහ මේකට අදාළ simulator එකක් ඔයාලට ලබා දෙනවා. ඒතර මේකෙදි අපිට මේ hardware එක තිබ්බත් එකයි නැතත් එකයි සිමියුලේටරේ තියෙනවා මේ හાર્ඩ්වෙයාර් එක වගේ. හරි ඒතරට මේ අපේ ෆිසිකල් සෙෂන් එකට ආවට පස්සේ ඔයාලට මේවා වයරින් කරලා සෙන්සර්ස් කනෙක්ට් කරලා චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් අපි ඔයාලට මෙන්න මේ PLC වර්ග 3 ගැනම ඔයාලට කියලා දෙනවා. මුලින්ම ලෝගෝ එක ගැන ඔයාලට කියලා දෙනවා. ඒක නම් සාමාන්‍ය ජෙනරල් PLC එකක්. ඊට පස්සේ මෙන්න මේක ගැන තමයි සම්පූර්ණයෙන්ම ඔයාලට ඇනලොග් ඩිජිටල් කම්පැනි ඉන්ස්ට්‍රක්ෂන් ඒ හැම දෙයක්ම සහ එක්සැම්පල් 10කට වඩා වැඩි ප්‍රමාණයක් අපි මේකෙදි කතා කරනවා මේ PLC එකත් එක්ක. නේ? ඒතර මේක තමයි ඔයාලට කරන PLC බ්‍රෑන්ඩ් එක. ඒතර මේකේ මේ මොනවද තියෙන්නේ මේවා මොනවද මේ ටර්මිනල් වල අදහස් තියෙන්නේ මොනවද මේක ඇතුලේ තියෙන්නේ මොනවද ඇත්තටම කියලා. දැන් ඔයාලට පේනවා මේ FX3U කියන PLC එකේ ඒක Mitsubishi PLC එක. ඒක ඇතුලේ එක එක දේවල් තියෙනවා. ඒතර මොනවාද ඒ ඇතුලේ තියෙන දේවල්? අපිට වැදගත් දේවල් මොනවාද? අපි දැනගෙන තියෙන්න ඕන දේවල් මොනවාද? කියන හැම එකක්ම අපි කෝස් එක තුල කතා කරනවා. ඒතර ඔයාලා අනිවාර්යයෙන් මොකද PLC එකක් ඉගෙන ගන්නකොට මේක ඇතුලේ වෙන වැඩේ හොඳට දැනගෙන තියෙන්න ඕන. එහෙම නැත්නම් ඔයාලට වයරින් එක කරගන්න බැරි වෙනවා. වයරින් වෙන්නේ කොහොමද කියලා දැනගත්තේ නැත්නම් හරියට නේ? ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් කරනකොට වැරදෙන්න පුළුවන්. එතකොට ඒ වගේ හැම දෙයක්ම හරියට තේරුම් අරගෙන ඉගෙන ගන්න නම් ඔයාලා මේකේ තියෙන ස්ට්‍රක්චර් එක මේක ඇතුලේ වෙන දේ හොඳට දැනගෙන තියෙන්න ඕන. හරි මේ PLC එකක් ඇතුලේ වෙන දේ නිකම් ප්‍රෝග්‍රෑම් එකක් ලියලා මේකට දාන එක නෙවෙයි PLC ඉගෙන ගන්නවා කියන එක තේරුම්. මේක ඇතුලේ වෙන්නේ කොහොමද? PLC එකක් ඇතුලේ වෙන විදිහ ඔයාලා කන්සෙප්චුවලි දැනගෙන තියෙන්න ඕන. මොකද්ද මේකේ වෙන්නේ? සෙන්සර් එකක් සිග්නල් එකක් ගියාට පස්සේ ඒක ඇතුලේ වෙන්නේ මොකක්ද? ඒ උනාට පස්සේ ඒකෙන් අවුට්පුට් එකක් එළියට එන තැන දක්වා වෙන මේක ඇතුලේ ප්‍රොසෙස් එක ඔයා දැනගෙන තියෙන්න ඕන. එතකොට තමයි ඔයාලට ඕනම ගැටලුවක් සරලව මේක හරහා අපිට විසඳ ගන්න පුළුවන් සහ මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒත් ඔය ටික තමයි අපිට PLC වලින් ඔය වර්ග තුන අපි කතා කරනවා. වැඩිපුරම කතා කරන්නේ අපි S7200 PLC වලට මොකද සිමියුලේටර් එකක් එක්ක දෙන නිසා. ඒතකොට ඔයාලට තනියම කරන හැම එක්සැම්පල් එකක්ම PLC එකට දාලා බලන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් ඩිවයිස් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ එතකොට. හරි. ඊට පස්සේ අපි කතා කරනවා මෝටර් කන්ට්‍රෝලින් ගැන. ඇක්චුවේටර් කන්ට්‍රෝල් කරන විදිය. හරි ඇක්චුවේටර් තමයි මෝටර්. අපි දැන් කතා කරන්නේ ප්‍රධාන හાર્ඩ්වෙයාර් කම්පොනන්ට්ස් තුනනේ. සෙන්සර්ස් ගැන කතා කරනවා. PLC එහෙම නැත්නම් කන්ට්‍රෝලර්ස් ගැන කතා කරනවා. ඊට පස්සේ ඇක්චුවේටර්ස්. මේකදී අපි ගොඩක්ම කතා කරන්නේ නියුමැටික් සිස්ටම් සහ මෝටර්ස් ගැන. ඒතර මෝටර්ස් වල අපි ගොඩක් මෙන්න මේ ටාස්ක් වලට අදාළව කොහොමද PLC එකකින් කන්ට්‍රෝල් කරන්න කියන එක අපි ඔයාලට කියලා දෙනවා. සහ ඔයාලා දැනගෙන තියෙන්නත් ඕන. ස්ටාර් ඩෙල්ටා කරන්නේ ඒක කරන්නේ කොහොමද? ස්ටාර් ඩෙල්ටා ඔපරේෂන් එක වල දන්නවනේ. ට්‍රිපස් මෝටරයක් ස්ටාර්ට් කරනකොට ස්ටාර් ඩෙල්ටා මාරු කරලා අපි ස්ටාර්ට් කරනවා. ඒක දැන් ඉන්ඩස්ට්‍රි එකේ තියෙන මෙතඩ් එකක්නේ. ඒක කොහොමද PLC එකකින් කරන්නේ? ඉතින් PLC එකක් මේක ප්‍රෝග්‍රෑම් කරලා කොහොමද ඔය වැඩේ කරන්නේ? කියන එක අපි දැන් අපි කතා කරනවා. ඊට පස්සේ ඩිරෙක්ෂන් එකක් කොහොමද කන්ට්‍රෝල් කරන්නේ? ඔයාලා දැනගෙන තියෙන්න ඕන. මෝටරයක් ඩිරෙක්ෂන් එක චේන්ජ් කරන්නේ කොහොමද? ස්පෙෂලි 3 phase motor. ඊට පස්සේ ඩෝල් සර්කිට් ඔය ස්ටාර්ට් ස්ටොප් කරන සාමාන්‍ය සරල සර්කිට් එක. ඒ වගේ දේවල් වලින් පටන්ගෙන මේ වගේ ස්ටාර් ඩෙල්ටා ඩිරෙක්ෂන් කන්ට්‍රෝලින් දක්වා ඔයාලා ප්‍රෝග්‍රෑම් කරනවා අපේ පාඨමාලා තුල සහ ඔයාලා මේ ඔටෝමේෂන් කරනවා නම් ඔටෝමේෂන් ෆීල්ඩ් එකේ ඉගෙන ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔය මේ මෙන්න මේ ආකාර තුනේ ප්‍රෝග්‍රෑම් කරන විදිය අනිවාර්යෙන් දැනගෙන තිබිය යුතුයි. හරි මේක සරලම අවස්ථාව. ඒකට ඒව පාවිච්චි කරලා තමයි ඉස්සරහට ඒ වගේ දේවල් තව ඇඩ්වාන්ස් කරගෙන යන්නේ. ඊට පස්සේ VFD කියලා ඩිවයිස් එකක් තියෙනවා. අපි ඒක මේ කෝස් එකේ ඔයාලට කරන්නේ නැහැ. නමුත් අපි ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඔයාලට කියලා දෙනවා. අන්තිම දවසට මේ VFD එකක් කියන්නේ මොකද්ද කොහොමද ඒකේ පාවිච්චි කියලා අපි මේ VFD පාර්ට් එක පාවිච්චි කරන අපි ඇඩ්වාන්ස් කෝස් එකකදී. එතකොට ඔයාලට VFD පාර්ට් එක ඇර අනිත් ඔක්කොම මෝටර් කන්ට්‍රෝලින් වල හම්බ වෙන හැම පාර්ට් එකක්ම ඔයාලට ප්‍රෝග්‍රෑම් කරවනවා PLC එකක් හරහා. හරි? ඒක තමයි ඔයා දැනගත යුතු දේවල්. දැන් already normal wiring වලින් මේ සර්කිට් කරන හැටි දන්නවා ඉතින් සමහර කට්ටිය. PLC වලින් කරන විදිහ තමයි දැන් ඉගෙන ගන්න යන්නේ. ඒතකොට මේකක් හරහා කරන්නේ කොහොමද කියන එක අපි ඔයාලා තනියෙන් ප්‍රෝග්‍රෑම් කරවලා අපි ප්‍රෝග්‍රෑම් වල හරි වැරදි බලලා ඒ ඔක්කොම ඔයාලට කියලා දෙනවා කොහොමද මේවා ඔපරේට් කරවන්නේ කියන එක සරලව මට්ටමේ ඉඳලා. හරි. ඔන්න දැන් ඔය ප්‍රධාන හાર્ඩ්වෙයාර් කොටස් තුන අපි කතා කරන ওই විදිහට තමයි කතා කරන්නේ. ඊට පස්සේ අපි ඇක්චුවේටර්ස් යටතේ
වැඩිපුරම අපි කතා කරනවා මෙන්න මේ නියුමැටික් පාර්ට් එක. ඒතර ඔයාලා දන්නවා ඔටෝමේෂන් සිස්ටම්, ෆැක්ටරි ඔටෝමේෂන් වලට එහෙම ගියාම ෆැක්ටරි වල 90%ක්ම වගේ ඔපරේට් වෙන්නේ මෙන්න මේ නියුමැටික් සිස්ටම්. නියුමැටික් සිස්ටම් වලින් තමයි ඇක්චුේටර්ස් ඔපරේට් කරන්නේ මෝටර්ස් හැරුණකොට. එතකොට අපි සිමියුලේට් කරලා බලනවා, අපි චෙක් කරනවා, අපි ඩිසයින් කරනවා කොහොමද මේ ඔටෝමේටඩ් සිස්ටම් හදන්නේ මේ නියුමැටික් පාවිච්චි කරලා කියන්නේ. සහ PLC පාවිච්චි කරලා කොහොමද කරන්නේ? නිකන් PLC නැතුව කොහොමද අපි මේ වගේ සිස්ටම් හදන්නේ? හැම දෙයක්ම අපි නියුමැටික් සිස්ටම් වල කතා කරනවා මේ ඇක්චුේටර් සෙක්ෂන් එකේ යටතේ. ඉතින් අපි මෙන්න මේ වගේ කොටස් තුනකට තමයි අපි වෙන් කරලා තියෙන්නේ. ඔයාලත් අනිවාර්යයෙන් ඉගෙන ගන්න ඕන නම් නියුමැටික් ඉගෙන ගන්න ඕන නම් මෙන්න මේ කොටස් තුනට බේස් කරගෙන අනිවාර්යයෙන්ම ඉගෙන ගත යුතුයි. ප්‍රධාන වශයෙන් තමයි fully pneumatic system කොහොමද වැඩ කරවන්නේ? කොයි විදිහටද මේ වගේ සිස්ටම් වලින් ඔටෝමේට් සිස්ටම් හදන්නේ fully pneumatic. ඒ කියන්නේ කිසිම ඉලෙක්ට්‍රිකල් පාර්ට් එකක් වත් නැතුව මෙකැනිකල් කම්පොනන්ට් පාවිච්චි කරලා කොහොමද ඔටෝමේටඩ් සිස්ටම් එකක් හදන්නේ කියන එක අනිවාර්යෙන් දැනගෙන තියෙන්න ඕන. ඊට පස්සේ ඉලෙක්ට්‍රෝ නියුමැටික්. ඔන්න ඔය පාර්ට් එක තමයි දැනට කම්පැනිස් වල එහෙම නැත්නම් දැනට මැෂිනරීස් වල ගොඩක්ම බේස් වෙන්නේ. ඉලෙක්ට්‍රෝ නියුමැටික් කියන්නේ ස්විචස් පාවිච්චි කරලා ඉලෙක්ට්‍රිකල් සිග්නල් එක පාවිච්චි කරලා ඔපරේට් කරන විදිය. මේ නියුමැටික් සිස්ටම් ඔපරේට් කරන විදිය. ඊට පස්සේ තමයි PLC බේස් සිස්ටම් වලට යන්නේ. ඉතින් මේ වගේ PLC එකකින් කොහොමද නියුමැටික් සිස්ටම් එකක් කන්ට්‍රෝල් කරන්න කියන එක තමයි ඊළඟ පාර්ට් එක වෙන්නේ. මේ ඉලෙක්ට්‍රෝ නියුමැටික් ඉගෙන ගත්ත කෙනෙක්ට PLC බේස් සිස්ටම් කියන එක ගොඩක්ම සරලයි. ඒ සරල වෙන්නේ concept එක හරියට තේරුම් ගත්ත එක්කෙනෙක්ට තමයි. මොකද concept එක තමයි වැදගත් වෙන්නේ. theory හරියට ඉගෙන ගත්තොත් මේක ගොඩක්ම සරල ෆීල්ඩ් එක, සරල දෙයක්. ඒතරම ඉගෙන ගන්න තියෙන ලොකු දේවල් ප්‍රමාණය ඉගෙන ගන්න නැහැ. ඒතරම සරල දේවල් ටිකක් හැබැයි හරියට ඉගෙනගෙන තියෙන්න ඕන. හරියට concept එක දන්නවා නම් ඔයාලට තේරෙයි අපි බේසික් දේවල් ටික කියලා දුන්නාට පස්සේ මේ PLC programming කියන එක කොච්චර සරලද කියන එක. Tamanට හිතුන දේ හරියට මේක arrange කරගන්න පුළුවන් නම් හරි රූල් එකට හරි විදිහට arrange කරන්න පුළුවන් නම් මේක ගොඩක්ම සරල ෆීල්ඩ් එකක්. ඔයාලට තියෙන ඔයාලගේ ලොජික් එක හරියට ෆයිනලයිස් කරගන්න එක විතරයි. හරි. හරි. ඒතකොට නියුමැටික් වල අපි මෙන්න මේ සෙක්ෂන් එක යටතේ අපි ඉස්සරහට ඔයාලට කෝස් එකේදී කියලා දෙනවා මේ කොටස් සම්පූර්ණයෙන්ම ඔයාලට ඒක කවර් කරනවා අපේ පාඨමාලාව තුල. ඒ වගේ සර්කිට් අඳිනවා, සර්කිට් සිමියුලේට් කරනවා. මේ software හැම එකක්ම ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා සිමියුලේටරුත් එක්ක. ඉන්ස්ටෝල් කරගන්න විදිහත් එක්ක ඔයාලට වීඩියෝ එකක් එක්කම ඔයාලට ලබා දෙනවා පාඨමාලාව තුලදී. ඒතර ඔයාලට softwares ගැන ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඉන්ස්ටෝල් කරගෙන ඔයාගේ වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. අපි ක්ලාස් එකේදී කතා කරන ඒවා ඒ ප්‍රැක්ටිස් කරගන්න. ඒතර සම්පූර්ණයෙන්ම ඔයාලට මේ වගේ සිස්ටම් හදන්න පුළුවන්. ඒතර මේ වගේ සිස්ටම් එකක් අපි ඔයාලට හදනවා. මේකේ කරන්නේ නියුමැටික් සිස්ටම් එකක් තියෙනවා. ඉලෙක්ට්‍රිකල් වයරින් එකත් අපි එතනදී එක්ස්ප්ලেইন කරනවා සහ PLC ප්‍රෝග්‍රෑම් එකකුත් ඒ software එකේම ඔයාලට ලියන්න පුළුවන් විදිහේ softwares තියෙනවා. ඒකට ඒ වර්ගන ඒ PLC ප්‍රෝග්‍රෑම් එකත් රන් වෙනවා. වයරින් එකත් ඔයාලට කරන්න පුළුවන් ඇක්චුවලි වයරින් කරන විදිහටම සහ නියුමැටික් සිස්ටම් එකත් ඒකට පැරලල්වම රන් වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන් සිමියුලේටර් එකේ. ඒතර ඒ වගේ softwares තියෙනවා ඔයාලට තියෙන්නේ මේක ප්‍රැක්ටිස් වෙන්න. එතකොට ඔයාලට ඉන්ඩස්ට්‍රි එකට ගියාම සරලවම ලොජික් එක ඩිසයින් කරා වයරින් කරන ක්‍රම දන්නවා, ඒ ටෙක්නික්ස් දන්නවා. එතකොට ඔයාලට ලේසියෙන් මේවා ඉම්ප්ලිමන්ට් කරන්න පුළුවන්. පොඩි ප්‍රොජෙක්ට් උනත් ඔයාලට ලොකු විදිහට මාකට් කරන්න පුළුවන් මේ වගේ අලුත් සිස්ටම්. මොකද මේ ගැන දන්න කට්ටිය නැහැ ලංකාවේ ඇත්තටම ලොකුවට. ගොඩක් කට්ටිය දන්නේ නැහැ ඔටෝමේෂන් සිස්ටම්. දැන් පරණ කට්ටිය කොහොමත්ම දන්නේ නැහැ. දැන් අලුතෙන් එන ජං ජෙනරේෂන් එක තමයි මේවා ගැන ගොඩක් උනන්දු. හරි. නිසා ගොඩක් chances තියෙනවා මේ ඔටෝමේෂන් ෆීල්ඩ් එකේ ඉස්සරහට යන කෙනෙක්ට. හරි. මම පෙන්නන්නම් ඇඩ්වර්ටයිස්මන්ට් එහෙම කොහොමද job opportunities කියන එක. හරි. ඊට පස්සේ මෙන්න මේ ඔටෝමේටඩ් සිස්ටම් තියෙනවා බලන්න. මේ වගේ සිස්ටම් එකක් හදන්න දැන් ඔටෝමේටඩ් සිස්ටම් ගැන අයිඩියා එක තියෙනවා නම් සෙන්සර් එකක් ගැන අයිඩියා එක තියෙනවා නම් නියුමැටික් සිස්ටම් ගැන අයිඩියා එකක් තියෙනවා නම් කරන එකක් ඔපරේට් ගැන තියෙනවා නම් හරි මේ වගේ සිස්ටම් එකක් හරිම සරලයි කියන එක ඔයාලට පේනවා. හරි හරිම සරලයි. සාමාන්‍යයෙන් නෙට්වර්ක් දෙක තුනක ප්‍රෝග්‍රෑම් එකකින් මේ වගේ සිස්ටම් එකක් හදන්න පුළුවන්. හැබැයි මේක ගැන දන්නේ නැති එක්කෙනෙක් හරියට කන්සෙප්ට් එක දන්නේ නැති එක්කෙනෙක් මේකේ තියරිය දන්නේ නැති එක්කෙනෙක් බැලුවොත් මේක ගොඩක් කම්ප්ලෙක්ස් වගේ තමයි පේන්නේ. නමුත් හරියට කන්සෙප්ට් එක දන්නවනම් හරියට මේක වැඩ කරන්නේ මෙන්න මේ විදිහට කියන දන්නවනම් සෙන්සර් එක මෙන්න මේක තමයි මේකෙන් වෙන්නේ කියන එක දන්නවනම් ඔයාලට කිසිම ඉෂුව එකක් නැහැ. ප්‍රෝග්‍රෑම් එකට ඒ වේරියබල් ටික දාලා ඒ වැලියු ටික දාලා අදාළ ඉන්ස්ට්‍රක්ෂන් එක දෙන්න විතරයි තියෙන්නේ. ඔය විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ සිස්ටම් හදලා ඔයාලට ප්‍රෝග්‍රෑම් කරනවා සමහර සිස්ටම් ඔය එක එක කොටස් එක් කරලා. ඒතර මෙන්න මෙතන බලන්න මේ සිස්ටම් එක දැන් මේකේ බොටල් ෆිලින් ඔපරේෂන් එකක් තියෙන්නේ. මේ බොටල් ෆිලින් ඔපරේෂන් එකේ බලන්න මේකේ තියෙනවා සෙන්සර්ස්
හරි ඇක්චුවේටර්ස් තියෙනවා PLC එකක් තියෙනවා ස්විචර්ස් තියෙනවා ගන්න එක තියෙනවා එක එක මෝටර්ස් තියෙනවා නියමැටික් සිස්ටම් පවා තියෙනවා. ඒතර මේ වගේ සිස්ටම් එකක් ඇත්තටම ඔටෝමේෂන් ගැන අලුත් එක්කෙනෙක්ට ලොකු දේවල් ටිකක් කියලා හිතනවා. නේ මේක කොහොමද නවතින්නේ මේ විදිහ කොහොමද මේක හරියටම බෝතලේ තැනට ආවා කියලා දන්නේ වතුර ගාන පිරෙන්නේ කොහොමද වතුර පිරෙනවද කියලා දැනගන්නේ කොහොමද ඊට පස්සේ කප් එක සීල් වෙන්නේ කොහොමද අර මෝටරේ උඩ පහළ යන්නේ කොහොමද නේ හරියට ඊට පස්සේ ගානට මේක බෙඩ් එක රොටේට් වෙලා අදාළ පොසිෂන් එකට එන්නේ කොහොමද ඒතර ඔය වගේ දේවල් ගොඩක් මේක ගැන අයිඩියා එකක් නැති කෙනෙක්ට ටිකක් ඒවා ටිකක් ලොකු දේවල් වගේ පේනවා. නමුත් ඔයාලා හරියට මේක ඉගෙන ගත්තට පස්සේ ඉතින් මේක කොහොමද මෙන්න මේක මෙච්චර අමාරු දෙයක් නෙවෙයි මේක ගොඩක් සරල දෙයක්. මෙන්න මේ සෙන්සර් එක පාවිච්චි කරන් හරි මෙන්න මේක තමයි අපිට ගැලපෙන සෙන්සර් එක. මේක තමයි නියුමැටික් පාවිච්චි කරන්න මෙන්න මේකට තමයි නියුමැටික් සිලින්ඩර්ස් පාවිච්චි කරන්න. ඒක ඔපරේට් කරන්න මෙන්න මෙහෙම මේක පහළට මූව් වෙන්නේ මෙන්න මේක හින්දා. හරි. හරියටම අපිට මේ අදාළ ලොකේෂන් එකේ නවතින්නේ මෙන්න මේ සෙන්සර් එක පාවිච්චි කරන හින්දා. ඒ වගේ අයිඩියා එක ගත්තම ඒ ටෙක්නොලොජි එක දැනගත්තට පස්සේ ඒ ටෙක්නික්ස් දැනගත්තට පස්සේ ඔයාලට මේක ගොඩක්ම සරල සිස්ටම් එකක් කියලා හිතේ. හරි එතකොට මේවා ගොඩක් දේවල් පොඩි සරල දේවල් කියලා හිතෙන්නේ හරියට ඉගෙන ගත්තට පස්සේ. මොකද හරියට ඉගෙන ගන්න මොකද සෙන්සරයක් ගැන නිකන් සෙන්සරය වෙන්නේ මේකයි අරගයි කියලා කිව්වට ඒ concept එකෙන් ඉගෙන ගත්තේ නැති වුණොත් අදාළ ටාස්ක් එක මොකක්ද කියන එක ඔයාලට හරියට පැහැදිලි වෙන්නේ නැහැ. ඔයාලට ඇප්ලයි කරගන්න වෙන්නේ මොකටද කියන එක ඔයාලට හරියට තේරුම් ගන්න ඕන. ඒකේ තියරියත් එක්ක. හරි. ඒතර ඔන්න ඔය විදිහට තමයි ඒකේ ඒ වගේ සිස්ටම් තියෙන. ඒතර අපි මේ වගේ සිස්ටම් එකක් ඔයාලට සිමියුලේෂන් එකකදී කියලා දෙනවා. ප්ලැට්ෆෝම් එකක් ඔයාලට සොෆ්ට්වෙයාර් එකක් කියලා දීලා ඒකේ මේක මේ වගේ එකක් හදන විදිය සහ මේ වගේ කොටස් එක එක කොටස් අපි වෙන වෙනම එක්සැම්පල් ඔයාලට කියලා දෙනවා. කොයි විදිහටද මේ අඳුරගන්නේ මේ වගේ ස්කිල් කරන්නේ කොහොමද මේක හරියට නවත්තන්නේ කොහොමද කවුන්ට් කරගන්නේ කොහොමද දැන් මේක අවශ්‍ය නම් අපිට එන බෝතල් ප්‍රමාණය කවුන්ට් කරගන්න ඒක දාන්නේ කොහොමද ඒ හැම එකක්ම ඔයාලට ප්‍රෝග්‍රෑම් කරනවා අපේ ටාස්ක් අපේ මේක තුල අපේ කෝස් එක තුල ඊට පස්සේ වැදගත්ම දෙයක් තමයි මෙන්න මේ HMI කියන එක. නෑ මම කියවනේ අපි හදන සිස්ටම් එකේ දැන් ඔයාලට පේනවා බොටල් ෆිලිං ඔපරේෂන් එකේ වුණත් වගේ සිස්ටම් එක තවත් ඇඩ්වාන්ස් කරගන්න පුළුවන් HMI එකක් පාවිච්චි කරලා. ඒතර HMI එකක් කියන්නේ මෙන්න මේ වගේ ඩිවයිස් එකක්. හරි. ඒ තියෙන HMI එක. ඒතර මේකේ පුළුවන් අපිට අපේ ප්ලාන්ට් එක මේකේ හදන්න. දැන් බොටල් ෆිලිං ඔපරේෂන් එක කන්වේ බෙල්ට් එකයි වුණත් අපි මේකේ හදන්න පුළුවන්. හදලා අපිට මේකෙන් මොනිටර් කරන්න පුළුවන්. කොච්චර ප්‍රමාණයක් ෆිල් වුණාද? කොච්චර ප්‍රමාණයක් වතුර අඩු වුණාද ටැංක් එකේ? හරිද? මේක සිස්ටම් එක ස්ටාර්ට් කරලා කොච්චර වෙලාවක් ගිහිලා තියෙනවද? ප්‍රොඩක්ට් කීයක් අවුට් වුණාද? හරිද? අපිට ඕන මේක ස්පීඩ් එක වැඩි කරන්න පුළුවන් මේක හරහා. හරිද? ප්‍රොසෙස් එකේ ස්පීඩ් එක. හරිද? අපිට ඕන නම් බෝතල් පහක් විතර හැදුනට පස්සේ සිස්ටම් එක ඕෆ් කරන්න පුළුවන් මේක හරහා. ඒතර මේ වගේ සිස්ටම් අපිට තව ඇඩ්වාන්ස් කරන්න පුළුවන් මෙන්න මේ වගේ HMI එකක් පාවිච්චි කරලා. ඒතකොට මේ වගේ HMI එකක් ඔයාලට මේකේ තියෙන දේවල් ඔයාලට කියලා දෙනවා. මොනවද මේකේ තියෙන මේ පෝට්ස් අරගෙන මේවා. මේක ඩිසයින් කරන විදිහ මේකට software එක හරහා මේකේ අපි අපේ ඉන්ටර්ෆේස් එක හදන විදිහ ඒවා data communicate කරගන්න විදිහ PLC එක මේකක් හරහා. ඒතර මේකේ තියෙන data ටික මේකට යවන්නත් ඕන. මේකෙන් දෙන data ටික මේකට යවන්නත් ඕන. හරි. එතකොට එන්නේ ඒ process එක තමයි අපි මේ HMI programming කරනවා කියන එක අපි කරන්නේ. එතකොට මේ වගේ සිස්ටම් එකක් මේ softwares ඔයාලට දෙනවා මේ HMI වල. එතකොට මේ සිස්ටම් ඩිසයින් කරන විදිහ ඔයාලට කියලා දෙනවා. මේ ඉන්ටර්ෆේසස් හදන විදිහ සහ වැදගත් දේ තමයි මේක විතරක් නෙවෙයි මේකයි කනෙක්ට් කරගන්න විදිහ ඔයාලට කියලා දෙනවා. එතකොට මේක ඇත්තට මේ පාර්ට් එක නම් ඔයාලට තනියම කරන්න අමාරුයි. මොකද මේකේ අපි සිමියුලේෂන් software එක දෙනවා. software එකෙන් check කරගන්න පුළුවන්. නමුත් මේකයි hardware device එකයි connect කරගන්න එක නම් ඇත්තටම hardware device එකක් ඕන වෙනවා. අපිට අර ඒ software දෙක connect කරන්න බෑ. නමුත් ඔයාලට ඒකටත් අපිට අපි අවස්ථාවක් දෙනවා. ඔයාලට practical session එකක් අපි arrange කරනවා. ගාල්ලේ තමයි තියෙන්නේ. එතකොට ඇවිල්ලා ඔයා practice වෙච්ච දේවල් ඔයා හදන් ආපු සිස්ටම් මේකට දාලා ඉම්ප්ලිමන්ට් කරලා මේ වගේ ඩිවයිස් දෙකක් එකට සම්බන්ධ කරලා sensors actuators connect කරගෙන ඩිසයින් එකක් සිමියුලේට් කරලා සම්පූර්ණ ඔටෝමේටඩ් සිස්ටම් එකක් ඔයාලට හදන්න පුළුවන්. ඒතර මේ HMI එක පොඩ්ඩක් විශේෂ HMI එකක් ඔයාලට මම මේක කියන්න. දැන් මම කියන්නේ අර ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන් එකේ දැන් අපි ඉන්නේ 3.0 සහ ඉස්සරහට එන්නේ 4.0 කියන එක. ඒ කියන්නේ ඒක බේස් වෙන්නේ ක්ලවුඩ් එකකට IoT බේස් වෙන්නේ. ඒතර අපිට ඕන වෙනවා මේකේ තියෙන data ටික මොනා කරන්නද? අපි ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරන්න ඕන. නේ? ඒතර වෙන කොහෙන් හරි ඇක්සස් කරන්න නම් අපි අනිවාර්යෙන්
ඉන්ටර්නෙට් එකට සර්වර් එකකට data දානවා. ඒතර මෙන්න මේ HMI එක හරහා අපිට පුළුවන් මේ data එහෙම නැත්නම් මේ HMI එක අපිට පුළුවන් ලෝකේ ඕනම තැනක ඉඳලා access කරන්න. ඒතර මේක ස්පෙෂල් HMI එකක් ඔයාලට පේනවා. හරි. ඒතර මේකේ විශේෂත්වය තමයි Wi-Fi through එහෙම නැත්නම් අපිට ඉන්ටර්නෙට් එක හරහා මේ PLC එකත් එක්ක මෙයා කනෙක්ට් කරගත්තට පස්සේ මේකේ තියෙන data සම්පූර්ණ data ප්‍රමාණයම remotely access කරන්න පුළුවන්. හරි. ඒ වගේ විශේෂ HMI එකක් තමයි මේක. ඒතර මේ වගේ දේවල් ඔයාලට අපි HMI කියන්නේ IoT part එක නම් මේ course එකේ ඔයාලට කියලා දෙන්නේ නැහැ. නමුත් බේසික් HMI එක ඩිසයින් කරගන්න විදිය, ඉන්ටර්ෆේස් එක හදන විදිය, මේවා ලින්ක් කරන විදිය, මේ දෙක සම්බන්ධ කරන විදිය, මේ සම්පූර්ණ කොටසම ඔයාලට කවර් කරනවා මේ ඔයාලගේ සති 8ක කෝස් එක තුල. හරි. ඒතර HMI part එක වැදගත් වෙන්නේ මොකටද කියන එක ඔයාලට දැන් තේරෙනවා ඇති. data එකක් input කරන්න, data එකක් visualize කරගන්න, graph එකක් plot කරගන්න නේ. අපිට scale එකකින් අපිට පෙන්වන්න නේ. temperature එක වැඩි වෙනවා, අඩු වෙනවා, ඒක scale එකකින් පෙන්වන්න. ඕනම එකකට මේ වගේ ඩිස්ප්ලේ එකක් දාලා තිබ්බම ඔයාලගේ සිස්ටම් එකේ වැලියු එක ගොඩක් වැඩි වෙනවා. හරි ඇඩ්වාන්ස් සිස්ටම් එකක් විදිහට ඔයාලට ඒක රිප්‍රසන්ට් කරන්න පුළුවන්. හරි ඒතර ස්කාඩා සිස්ටම් මෙන්න මේ වගේ දැන් මම කියුණා බොටල් ෆිලිං ඔපරේෂන් එකක් ඔයාලට හදලා දෙනවා කියලා හදන හැටි කියලා දෙනවා කියලා. ඒතර මෙන්න මේ එකක් තමයි දැන් මේ අපි හදපු සිස්ටම් එකක්. දැන් මේකේ මේ කොටස් ඔයාලට හැම දෙයක්ම ක්ලාස් එකේ කරවනවා මේ වගේ සිස්ටම් හදන විදිහට මේ software එක දීලා මේ වගේ සිස්ටම් කරන විදිහ ඔයාලට කියලා දෙනවා. මේක නම් ඇත්තටම මෙච්චර රෙකමන්ඩ් කරන්නේ නැහැ. මේක ග්‍රැෆික් එකේ මෙච්චර ක්වොලිටි එකක් නැති හින්දා සාමාන්‍යයෙන් පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. නමුත් ඔයාලට ප්‍රැක්ටිස් වෙන්න මේක හොඳම software එකක්. මොකද මේකේ විදිහටම තමයි අනිත් ඔය ඇඩ්වාන්ස් softwares සම්පූර්ණයෙන්ම වැඩ කරන්නේ. හරි මේවා කරන විදිය, නම් කරන විදිය, ටැග් කරන විදිය, ඒ හැම එකක්ම එකම වගේ. ඒතර මේ වගේ පොඩි සරල සිස්ටම් එකක් වලට තනියම හදා ගන්න පුළුවන්. අපේ මේ concepts ටික ඉගෙන ගත්තට පස්සේ මේකට link කරන විදිය, මේව address කරන විදිය, මේව program කරන විදිය, කොහොමද switch එකක් මේ interface එකෙන් on කරාට පස්සේ actually PLC එකට යන්නේ, memory access වෙන්නේ කොහොමද? memory කියන්නේ මොනවාද? හරි. මේ හැම එකක්ම ඔයාලා දැනගෙන තියෙන්න. මොකද එතකොට තමයි ඔයාලා හරියට ක්ලියර්ලි මේවා ඉගෙන ගත්ත කියලා වෙන්නේ. මොකද සරල මට්ටමේ ඉගෙන ගන්න ඕනේ. මෙමරි බිට් එකේ කියන්නේ මොකද්ද කියන එක පවා ඔයාලා ඉගෙනගෙන තියෙන්න ඕනේ. මොකද නැත්තම් නිකන් ප්‍රෝග්‍රෑම් කොච්චර ලිව්වත් වැඩක් වෙන්නේ නැහැ. අලුත් ප්‍රෝග්‍රෑම් එකක් දුන්න ගමන් ඔයාලට ඒක කරගන්න අමාරුයි. හරි concept එකක් දන්න. හරි theory එකක් හරියට දන්නේ නැති වුණා. ඒ නිසා හරියට ඉගෙන ගන්න ඕන සරලව මේක මේකේ තියෙන දේවල් ටික. හරි ඊට පස්සේ තියෙනවා ඔයාලට ටිකක් ඇඩ්වාන්ස් සිස්ටම් එකක් හදන විදිහ මෙන්න මේ වගේ factory IO කියන සිමියුලේෂන් software එක. ඒතර මේක නම් ඇත්තටම ඔයාලට ගොඩක්ම වටින software එකක්. මේකෙන් කරන්නේ සම්පූර්ණ factory එකක්ම automate කරන විදිහ ඔයාලට මේ සම්පූර්ණ සිමියුලේෂන් එකක් මේකේ හදන්න පුළුවන්. කියන්නේ conveyors දාලා sensors දාලා අපි දැන් theory ඉගෙන ගන්න sensors හැම එකක්ම මේ software එකේ තියෙනවා. ඒතර මේ software එකකින් සම්පූර්ණයෙන් ඒ ටික දාලා සිමියුලේට් කරගන්න පුළුවන්. ඒතර actually ඔයාලට actual system එකක් විදිහට ප්ලාන්ට් එකක්ම හදාගන්න පුළුවන් කන්වේයර්ස් දාලා සෙන්සර්ස් දාලා ඔය මේ වගේ බොක්සස් දාලා ඒ වගේ සිස්ටම් මේකෙත් හදන්න පුළුවන්. ඒතර මේ software එකත් ඔයාලට කියලා දෙනවා. ඒතර මේකෙන් තමයි අපි SCADA part එක factory simulation part එක ඔයාලට කියලා දෙන්නේ. හරි? ඒතර මේව සම්පූර්ණයෙන්ම ඔයාලට softwares ටික පවා ආයතනයෙන් හම්බ වෙනවා. ඒකට ඉන්ස්ටෝල් කරගන්න වීඩියෝස් එක්කම ඒතර ඔයාලට තියෙන්නේ මේක හරියට ඉන්ස්ටෝල් කරගෙන සෙෂන් වලට සහභාගී වෙන්න. එතකොට ඔයාලට මේ සම්පූර්ණයෙන්ම ඒ ගැන අයිඩියා එක එනවා. බේසික් ලෙවල් එකකින් ඉඳලා සෙන්සර් එකක් එහෙම නැත්නම් ස්විච් එකක් කියන්නේ මොකක්ද? ස්විච් එකේ ඉඳලම තමයි අපි මේක පටන් ගන්නේ. කෝස් එකේ පළවෙනි සෙෂන් එකේ ඉඳලා පළවෙනි සෙෂන් එකම බේස් වෙන්නේ ඔයාලට අර හાર્ඩ්වෙයාර් පාර්ට් එක ගැන කියලා දෙන එක. එතකොට ඒව ගැන ස්විච් එකේ ඉඳලා ඔයාලට කියලා දෙනවා. පුෂ් බටන් එක මොකක්ද? ලිමිට් ස්විච් එක මොකක්ද? ප්‍රොක්සිමිටි ස්විච් කියන්නේ මොකක්ද? ඒ හැම එකක්ම ඔයාලට සරලව කියලා දෙනවා ඔපරේෂන් එකත් එක්ක. ඇතුලේ වෙන්නේ මොකක්ද කියන එකත් එක්ක. මොකද නිකන් සෙන්සර් එක ගැන කියලා දීලා වැඩක් නැහැ. ඇතුලේ මේක වෙන මෙකැනිසම් එක. සහ ඒකෙන් කොහොමද අපි ඇප්ලිකේෂන් එකකට ඒක යූස් කරන්නේ කියන එක පවා ඔයාලට සරලව කියලා දෙනවා. ඒක නිසා සරලවම ඉගෙන ගන්න පුළුවන් අපේ මේ පාඨමාලාව හරහා ඔයාලට මේ ඔටෝමේෂන් කියන එක. හරි. ඒතර ඇයි අපි මේවා පාවිච්චි කරන්නේ? මේ ඔටෝමේෂන් යූස් කරන්නේ ඇයි? මං ඉස්සෙල්ලත් කිව්වා මිනිස්සු එහෙම නැත්නම් කම්පැනිස් කැමති අඩු වියදමකින් වැඩි වැඩ කොටසක් කරගන්න. අන්න ඒක නිසා තමයි මේ ප්‍රොඩක්ෂන් කොස්ට් එක අඩු කරගන්න, ප්‍රොඩක්ටිවිටි එක වැඩි කරගන්න, රිලයබිලිටි එක වැඩි කරගන්න, නේ? පර්ෆෝමන්ස් වැඩි කරගන්න මේ වගේ සිස්ටම් හදන්න. ඒ නිසා අනාගතයේදී එන හැම සිස්ටම් එකක්ම ඔටෝමේට් වෙලා තමයි එන්නේ. දැන් ඔයාලා බලන්න නිකමට දැන් අලුතෙන් එන මැෂිනරිස් සම්පූර්ණ ඔටෝමැටික්.
හරි ප්‍රෝග්‍රෑම් කරලා තියෙන සෙන්සර්ස් පාවිච්චි කරලා එන මැෂිනරිස්. අනාගතේ දැන් ඉස්සරහට එන දේවල් දැන් ගොඩක්ම බේස් වෙන්නේ අර මම කිව්වේ ක්ලවුඩ් බේස්. ඒතර එකකට එකක් කනෙක්ට් වෙලා තියෙනවා. අපි හිතමු එකම ප්ලාන්ට් එකේ මැෂින් හතරක් තියෙනවා. ඒ මැෂින් හතරම එකට කනෙක්ට් වෙලා තියෙනවා. ඒතර එයාගේ මැෂින් ඔපරේටර් කෙනෙක්ට හෝ ඒක මැනේජර් කෙනෙක්ට ලෝකේ ඕනම තැනක ඉඳලා ඒ සිස්ටම් එක ඇක්සස් කරන්න පුළුවන්. ඒතර ඒ වගේ සිස්ටම් තමයි දැන් අනාගතේ හැදෙන්නේ. ඒතර ඔයාලා ඒ වගේ අනාගතයක සිස්ටම් රිපෙයාර් කරන්න හෝ හදන්න හෝ බලාපොරොත්තු වෙනවනේ. ඒ වගේ ජොබ් වලට යන්න ඉන්නවනම් අනිවාර්යෙන් මේ බේසික් දේවල් හොඳට දැනගෙන තියෙන්න ඕන. ඒතර බේසික් දේවල් හොඳට දැනගෙන තිබුණම තමයි ඒවා ඇඩ්වාන්ස් දේවල් ටික ඔයාලට ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඊට දැන් මෙන්න මේ ඇයි අපි මේව ඉගෙන ගන්නේ ලංකාවේ නේ? ලංකාවේ ගොඩක්ම මේ වගේ ඔටෝමේෂන් ඉගෙන ගත්ත කට්ටිය ගොඩක් අඩුයි. හරි ගොඩක් අඩුයි. ඒක නිසා ජොබ් ඔපචුනිටිස් එනවා. ගොඩක් තියෙනවා. අනිත් එක මැෂිනරිස් රිපෙයාරින්, මැෂින් අලුතෙන් හදන ඒවා. හරි ගොඩක් දේවල් තියෙන. ඒක නිසා ගොඩක් ඔටෝමේෂන් නොලෙජ් එක තියෙන අයට ජොබ් ඔපචුනිටිස් හැදෙනවා. මොකද ඉලෙක්ට්‍රිකල් පාර්ට් එකත් මේකේ කවර් වෙනවා. මෙකැනිකල් පාර්ට් එකත් කවර් වෙනවා. සොෆ්ට්වෙයාර් පාර්ට් එකකුත් මේකේ ඇඩ් වෙනවා. සොෆ්ට්වෙයාර් ඩිසයිනින්, ඉන්ටර්ෆේස් ඩිසයින් ඒවා කරන ඒවා ටිකකුත් තියෙනවනේ. ඒතර මේ හැම පාර්ට් එකක් ගැනම දන්න නිසා හොඳ ජොබ් ඔපචුනිටිස් ටිකක් තියෙනවා. මම පෙන්නන්නම් මේකේ ඇඩ්වර්ටයිස්මන්ට් කිහිපයක් ඔයාලට අයිඩියා එකක් ගන්න. කොහොමද මේ ඔටෝමේෂන් ෆීල්ඩ් එකේ ඉන්න ජොබ් මාකට් එක තියෙන්නේ කියන එක. මෙන්න මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් කිහිපයක් තියෙනවා බලන්න. මේ වගේ බලන්න මෙයාලා ඉල්ලන්නේ බේසික් ක්වොලිෆිකේෂන් එක. ඔයාලට මොකක් හරි ඩිග්‍රියක් හරි ඩිප්ලෝමාවක් හරි සර්ටිෆිකේට් කෝස් එකක් හරි ඉලෙක්ට්‍රීෂියන් කෙනෙක් හරි මොකක් හරි එහෙම තියෙනවා නම් ඒකට වඩා ඇඩඩ් ක්වොලිෆිකේෂන් එකක් වෙනවා මේ PLC ගැන දැනගෙන තියෙන එක. PLC automation motor controlling HMI design ඒ වගේ කියන දැනගෙන තියෙන එක ඔයාලට added advantage එකක් වෙනවා කියලා එයාලා දාලා තියෙනවා. කියන්නේ එයාලා ඉන්ටර්විව් එකකට ගියාම ඔයාලට ලොකු වාසියක් තියෙනවා. ඔයාලා මේ වගේ කෝස් එකක් කරලා මේව ගැන දන්න එක්කෙනෙක් නම්. හරි? මොකද පේපර් ක්වොලිෆිකේෂන් එහෙම නැත්නම් ඔයාලා ඩිප්ලෝමාවක් ඉන්න කට්ටිය ඩිග්‍රියක් තියෙන කට්ටිය ගොඩක් එන්න පුළුවන් ඉන්ටර්විව් වලට. නමුත් ඒ එන අතර කට්ටිය අතරින් ඔයා විශේෂ වෙන්න නම් ඔයාට added qualifications තියෙන්න ඕන. මේ ගැන දැනගෙන තියෙන මේ වගේ software ගැන වැඩ කරලා තියෙන එක. HMI එකක් program කරලා තියෙන ඒ හැකියාව. PLC එකක් wiring කරලා තියෙන හැකියාව. ඒවා ඔයාලට තියෙනවා නම් ඔයාලට ඒක prove කරන්න පුළුවන් නම් certificate එකක් හෝ මොකක් හරි letter එකකින් හරි එහෙම නැත්නම් ඔයාලට ඒක මොකක් හරි valid විදිහට එතකොට ඔයාලට පුළුවන් job ඒ interview එකේ හොඳ mark එකකට යන්න. job ඒක ඔයාලට පැත්තට හරව ගන්න පුළුවන්. වගේ added qualifications තියෙනවා නම් ඒක ගොඩක් ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා ඉන්ටර්විව් වලදී. එතන මෙන්න මේ වගේ ලොකු ජොබ් ඔපචුනිටිස් තියෙනවා. ස්පෙෂලි අපි කතා කරන Siemens PLC ගේම සමහර කම්පැනිස් ඉල්ලලා තියෙනවා. ඒගොල්ලොන්ගේ තියෙන්නේ Siemens PLC නම් මේ වගේ PLC වලින්ම මේ බ්‍රෑන්ඩ් එකෙන්ම එක්ස්පීරියන්ස් තියෙන කට්ටිය වෙනම ඉල්ලලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ මේ වගේ කෝස් එකක් කරලා තිබුණා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ ඉන්ටර්විව් වලදී හොඳ මාර්ක් එකකට යන්න පුළුවන්. හොඳ මේ වගේකට පොසිෂන් එකකට ඔයාලට ජොබ් වලට ඇප්ලයි කරන්න පුළුවන්. හරි. එතකොට මේකේ අපිට තියෙන විශේෂය තමයි Siemens PLC ගොඩක් බ්‍රෑන්ඩ් PLC එකක් ගොඩක් තැන්වල යූස් වෙන එකක්. ඒක නිසා මේ වගේ PLC එකකින් ඉගෙනගෙන තියෙන එක ගොඩක් වටිනවා. සහ ඔයාලගේ ඉස්සරහට ඒක වැදගත් වෙයි. නමුත් මේක PLC කියන එක මේකට විතරක්ම කොමන් වෙන්නේ නැහැ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඕනම PLC එකක් ඔයාලට ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. මේ කන්සෙප්ට්ස් ටික ඉගෙන ගත්තට පස්සේ කරන විදිහ මේක ඇතුලේ වැඩ කරන විදිහ ඉගෙන ගත්තට පස්සේ ඕනම එකක් සරලව තේරුම් ගන්න පුළුවන්. හරි? ඔය වගේ ගොඩක් ඒවා තියෙනවා. බිල්ඩින් සයිඩ් එකේ තියෙනවා. බිල්ඩින් ඔටෝමේෂන් වලදී PLC ඉන්ඩස්ට්‍රියල් ඔටෝමේෂන් ගැන දැනගෙන තියෙන එක වටිනවා ඔයාලට. ඒතර ඒ වගේ ෆීල්ඩ් එකට යන්න කැමති කෙනෙක් ඉන්නවනම් මැරයින් ෆීල්ඩ් එකේ හරි බිල්ඩින් සයිඩ් එකේ ඔය වගේ හැම පැත්තටම මේ කන්ට්‍රෝල් පාර්ට් එක මෙන්න මේ වගේ කන්ට්‍රෝලර්ස් PLCs යූස් කරලා කරන වැඩ අනිවාර්යෙන් ඕන වෙනවා. හරි? ඔය විදිහට තමයි ජොබ් ඔපචුනිටිස් තියෙන්නේ. හරි. දැන් අපි බලමු අපේ කෝස් එකේ විස්තර ටික කොහොමද කෝස් ඩීටේල්ස් ටික. හරිද? ඒතර ඔයාලා මේ ඔටෝමේෂන් ඉගෙන ගන්න කැමති නම් අපේ පාඨමාලාව හදාරන්න කැමති නම් මේ බේසික් කෝස් එක මේ ඉන්ස්ට්‍රක්ෂන් ටික ෆලෝ කරන්න ඕනේ. එතන අපි කෝස් එකේ සති 8ක කෝස් එකක් තමයි යන්නේ. හැම සඳුදාවකම මේ ටයිම් එකට 6 ඉඳලා 9 වෙනකම්. එතන අපි කෝස් ෆී එක වෙන්නේ 15000යි. ඒතර ඔයාලට කොටස් දෙකකට ගෙවන්න පුළුවන් සමාන වාරික දෙකකට.
සහ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට රුපියල් 3000ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඒතර ඔයාලට ගෙවන්න ඕන 6000 දෙකක් කෝස් ෆී එක විදියට. එහෙම නැත්නම් ෆුල් පේමන්ට් එක කරත් ප්‍රශ්නයක් නැහැ. 12000 විතර යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම්. එතකොට ඔයාලට මේ අවස්ථාව තියෙනවා කොටස් දෙකකට පේමන්ට් කරන්න. ඔයාලා පේමන්ට් එක කරලා මම පේමන්ට් ඩීටේල්ස් ටික දාන්නම්. එතකොට ආයේ ස්ලිප් එක යවන්න ඕන. ස්ලිප් එක සහ යුනිවර්සිටි ID ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒ ID එක ID එක කොපිය යවන්න ඕන අපේ ආයතනයේට. එතකොට ඔයාලට ඒ රෙජිස්ට්‍රේෂන් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඒතරට අනිවාර්යයෙන්ම රික්වයර්මන්ට් එකක් වෙනවා. ඔයාලව කම්පියුටර් එකක් තියෙන්න ඕනේ. ඒක ලැප්ටොප් එකක් හෝ ඩෙස්ක්ටොප් එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. අනිවාර්යෙන් කම්පියුටර් එකක් තිබිය යුතුයි. මොකද හේතුව අපි ලබා දෙන softwares ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඉන්ස්ටෝල් කරගන්න වීඩියෝස් පවා ඔයාලට හම්බ වෙනවා. ඒව බලාගෙන ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉන්ස්ටෝල් කරගෙන අපි දෙන එක්සර්සයිසස් ඔයාලා තනියම ප්‍රැක්ටිස් වෙන්න ඕන. අපි කතා කරනවා එක්සර්සයිසස් කරන විදිහ කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා තනියම ඒක වැඩ කරන්න ඕන. වැඩ කරලා ඒ හැම එක්සර්සයිස් එකක්ම ඔයාලා රිපෝට් එකක් විදිහට සබ්මිට් කරන්න ඕන. ඒ එක්සර්සයිසස් හැම එකක්ම අන්තිම සතියේ අන්තිම සෙෂන් එක දවසට සබ්මිට් කරන්න ඕන. ඔයාලගේ සර්ටිෆිකේට් එක සඳහා. ඒක මම කෝස් එක අතරතුරදී පැහැදිලි කරන්නම් කොහොමද මේ රිපෝට් එක හදන විදිය. රිපෝට් එක කියන්නේ පොඩි එක්සර්සයිසස් වල එකතුවක් විදියට එවන්න තියෙන්නේ. අතට ඔයාලා සර්ටිෆිකේට් එක ලබා ගන්න. අපි මේකේ සර්ටිෆිකේට් එකක් ලබා දෙනවා මේ පාඨමාලාව අන්තිමට. ඒකෙදි ඔයාලට ඒ සර්ටිෆිකේට් එක සඳහා සුදුසුකම් ලබන්නේ රිපෝට් එක එවන අයස් පමණයි. ඒතර ඔයාලා ඒ එක්සර්සයිසස් අපි කතා කරන එක්සර්සයිසස් තනියම කරලා හරි වැරදි මාක් කරගෙන ඒ ටික කම්ප්ලීට් කරලා අන්තිම සතියේ සබ්මිට් කරන්න ඕන. ඒ සබ්මිට් කරන හැමෝටම අපේ සර්ටිෆිකේට් එක ගෙදරටම එවනවා ඔයාලා කම්ප්ලීට් කරාට පස්සේ. ඒතර මේ ලෙක්චර්ස් ප්‍රැක්ටිකල් ඔක්කොම කන්ඩක්ට් කරන්නේ මම සහ අපි මේක කරන්නේ සිංහල මීඩියම් තමයි එක්ස්ප්ලেইন කරන්නේ. නමුත් ලෙක්චර් නෝට් ඒ අදාළ දේවල් ටික ඔක්කොම ඉංග්‍රීසි මීඩියම් තමයි තියෙන්නේ. එක්ස්ප්ලেইন කරන ඒවා ටික මම සිංහලෙන් තමයි එක්ස්ප්ලেইন කරන්නේ ඔයාලට. මේක තේරුම් ගන්න පහසු වෙන්න. අපි කෝස් එක පටන් ගන්නවා 20 වෙනි සඳුදා. කියන්නේ ලබන සතියේ සඳුදා හවස 6 ඉඳලා රාත්‍රී 9 දක්වා පළවෙනි සෙෂන් එක පැවැත්වෙනවා. එතකොට ඉතින් ඉඳලා සති 8ක් තමයි අද දවස නැතුව ලබන සතියේ සම්බන්ධව දවස් 8ක් තමයි අපි කෝස් එක දිගටම පැවැත්වෙන්නේ. සඳුදා හවස 6 සිට 9 දක්වා. හරිද? ඔය ටික තමයි ඩීටේල්ස් ටික තියෙන්නේ. මම විස්තර ටික පැහැදිලි කරන්නම් කොහොමද අපේ කෝස් එක අපි arrange කරලා තියෙන්නේ. නමුත් මේකේ වීක් එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් මේ කන්ටෙන්ට් එක සම්පූර්ණයෙන්ම ඔයාලට කවර් කරනවා අපි සති 8 තුලදී. ඉතින් අපි ඉන්ට්‍රොඩක්ෂන් එකේ ඉඳලා sensors actuators ගැන කතා කරලා PLC වල PLC wiring එක, ඒකේ ඇතුලේ තියෙන විදිහ, structure එක, ඒ හැමදේම කතා කරලා programming techniques කතා කරනවා. ඉතින් කතා කරලා ඒකේ එක්සැම්පල් අපි 5කට වඩා ප්‍රමාණයක් අපි රියල් එක්සැම්පල් ඉන්ඩස්ට්‍රියල් එක්සැම්පල් කරනවා. ඊට පස්සේ අපි ඉන්ඩස්ට්‍රියල් එක්සැම්පල් වලින් පස්සේ ඇක්චුවේටර් පාර්ට් එකට එනවා. ඇක්චුවේටර් පාර්ට් එකේදී නියුමැටික් සිස්ටම් ගැන ඔයාලට සම්පූර්ණයෙන්ම කතා කරනවා. නියුමැටික් සිස්ටම් ටික කතා කරලා ඒකේ ඉලෙක්ට්‍රොනියුමැටික් පාර්ට් එකයි ඒ නියුමැටික් සිස්ටම් ගැන සර්කිට් අඳින විදිහ, සම්පූර්ණ සිමියුලේෂන් එකක් කරන විදිහ, ඒ සොෆ්ට්වෙයාර්ස් පාවිච්චි කරන විදිහ ඔක්කොම කියලා දීලා අපි අන්තිම සතියේ ඔයාලට HMI ඩිසයින් කරන විදිහ, ස්කාඩා එකක් හදන විදිහ, ඒ හැම එකක්ම ඔයාලට කියලා දෙනවා. අමතරව ඔයාලට VFD ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකකුත් ඔයාලට කරනවා අන්තිම සතියේ. මේක වීක් නම්බර් එක වෙනස් වෙන්න පුළුවන් මේ ඕඩර් එක. මොකද අපි ටයිම් එකත් එක්ක. නමුත් මේ හැම පාර්ට් එකක්ම ඔයාලට කවර් කරනවා සති 8ක් ඇතුළත. හරි හැම සතියකම අපි පැය 3ක් හෝ ඊට වඩා ඔයාලට කතා කරනවා. පැය 3කට ආසන්න කාලයක්. එතකොට ඔයාලා try කරන්න sessions වලට සහභාගී වෙන්න. එතකොට ඔයාලා අනිවාර්යෙන් මේ ගැන හොඳ knowledge එකක් අරගෙන තමයි අපි මේ පාඨමාලාව අවසන් කරන්නේ. මේ සම්බන්ධව software හොඳ practice එකක් දෙනවා ඔයාලට software ගැන සම්පූර්ණයෙන්ම session එක තුලදී. හරි. ඒතර අපි ඔන්ලයින් පාඨමාලා ඉවරනට පස්සේ ඔයාලට එන්න පුළුවන් අපේ ප්‍රැක්ටිකල් වර්ක්ෂොප් එක තියෙන අපේ ලැබ් එකට. එතකොට අපේ එක නක් තියෙන ගාල්ලේ. ඔයාලට ගාල්ල ටවුන් එකේම තමයි තියෙන්නේ. එතකොට අපි ඔයාලව ගෙන්නන්නේ ඔන්ලයින් කෝස් එක ඉවරනට පස්සේ. මොකද තියරි පාර්ට් එක ඔක්කොම කවර් කරලා පස්සේ තමයි අපි ප්‍රැක්ටිකල් වලට ඔයාලට අවස්ථාව දෙන්නේ. එතකොට ඇවිල්ලා ඔයාලට HMI ප්‍රැක්ටිස් වෙන්න පුළුවන්. PLC බ්‍රෑන්ඩ් දෙකක් තියෙනවා අපි ගාව. Mitsubishi එක සහ Siemens PLC. ඊට sensors තියෙන එක වර්ග වල sensors ඒවා කනෙක්ට් කරගෙන HMI කනෙක්ට් කරගෙන PLC කනෙක්ට් කරලා ප්‍රෝග්‍රෑම් කරලා ඔයාලට සම්පූර්ණ සිස්ටම් එකක්ම ඩිසයින් කරන්න පුළුවන් අවස්ථාව ලබා දෙනවා ප්‍රැක්ටිකල් වර්ක්ෂොප් එකේදී. නමුත් ඒක කරන්නේ ඔයාලට ඔන්ලයින් පාඨමාලාවෙන් පස්සේ තමයි ඔයාලට ඒ අවස්ථාව හම්බ වෙන්නේ. මොකද තියරිය දැනගෙන තියෙන්න ඕන. මොකද ඒ වෙලාවේ ඔයාලට තියරි කරන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. ඔයාලට ප්‍රැක්ටිකල් ටික කරන්න තමයි අපි වර්ක්ෂොප් එක arrange කරලා දෙන්නේ.
ඒක අපි ඔන්ලයින් කරන හැමෝටම අපි ඒ අවස්ථාව ලබා දෙනවා. ඔයාලට කැමති කෙනෙක් ගාලට එන්න පුළුවන් කට්ටියට ඒ ඇවිල්ලා ඒ ටික ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. හරි. එතකොට මේ විදිහට තමයි අපි සර්ටිෆිකේට් එක ලබා දෙනවා. ඊට සර්ටිෆිකේට් එකක් හම්බ වෙනවා. මම කිව්වා විදිහට අර රිපෝට් එක සබ්මිට් කරන හැමෝටම සක්සස්ෆුලි කම්ප්ලීට් කරන හැමෝටම අපි සර්ටිෆිකේට් එකක් මගේ සිග්නේචර් එක යටතේ සහ සීල් එක යටතේ ඔයාලට ඉෂුව කරනවා. ඔයාලගේ ගෙදරටම ඔයාලගේ සර්ටිෆිකේට් එක එනවා අර රිපෝට් එක සබ්මිට් කරන හැමෝගෙම. එතකොට රිපෝට් එක තමයි අපි ඉවලුවේට් කරන්නේ. ඔයාලට එක්සෑම් එහෙම මොකුත් නැහැ. ඔයාලා තනියම ප්‍රැක්ටිස් කරලා තනියම එක්සාම්පල් ටික කරලා ඒක හදලා ආයතනයට සබ්මිට් කරන්න ඕන. ආයතනයට සබ්මිට් කරනකොට ආයතනයෙන් ඔයාලට ලින්ක් එකක් එවනවා. ඒකට තමයි අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඒක දාලා ඔයාලට සතියක් හෝ එකමාරක් වගේ ඇතුළත ඒක ඉවලුවේට් කරලා ඔයාගේ අතටම සර්ටිෆිකේට් එක ලැබෙන්න සලස්වනවා. ඒක තමයි අපේ යන ප්‍රොසෙස් එක. ඔයාලට සර්ටිෆිකේට් එක ලබා දෙන්නේ. හරි. ඒතර ඔයාලා කෝස් එක කරනවා නම් අපේ මේ පාඨමාලාව හදාරන්න කැමති නම් ඔයාලගේ පේමන්ට් එක මේ සතිය ඇතුළත ඒ කියන්නේ දැන් අදින් පටන් ගන්න ලබන සතිය සඳර කලින් ඔයාලා කම්ප්ලීට් කරන්න ඕන ෆුල් පේමන්ට් එක හෝ හාෆ් පේමන්ට් කම්ප්ලීට් කරන්න ඕන. කම්ප්ලීට් කරනකොට මෙන්න මේ account දෙකෙන් එකකට ඔයාලට පේමන්ට් එක කරන්න පුළුවන්. කරලා අනිවාර්යෙන් ස්ලිප් එක අපේ ආයතනයට යවන්න ඕන මෙන්න මේ ඊමේල් එකට. මේ ඊමේල් එකට යවන්න ස්ක්‍රීන්ෂොට් එකක්. ඔයාලා දැන් ස්ලිප් එක නම් ස්ලිප් එකේ ෆොටෝ එකක් යවන්න. එහෙම නැත්නම් ඔන්ලයින් පේ කරනවා නම් ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ආයතනයට යවන්න ඕන රෙජිස්ට්‍රේෂන් එක සඳහා. යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒක යවනකොට ඔයාලගේ ඩිස්කවුන්ට් එක ලබා ගන්න අනිවාර්යෙන් ඔයා යුනිවර්සිටි එක ඉගෙන ගන්න කෙනෙක්. එහෙම නැත්නම් ඒ කාලය ඇතුළත මේ කාලය ඇතුළත යුනිවර්සිටි එකේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න ඕන. ඒකට ඔයාලගේ ID එක හෝ රෙකෝඩ් බුක් එකේ ප්‍රූෆ්මන්ට් එකක් ෆොටෝ එකක් එක්ක ස්ලිප් එක එවන්න. ඒ අදාළ පේමන්ට් එක කරලා උඩරට ඩිස්කවුන්ට් එක ගන්න පුළුවන්. හරි. ඒතර මේ account දෙකෙන් එකකට පේමන්ට් එක කරලා අනිවාර්යෙන් ස්ලිප් එක යවන්න. මොකද ස්ලිප් එක යවුවට පස්සේ තමයි ඔයාව රෙජිස්ටර් කරන්නේ මේ ගෲප් එකේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට. හරි. ඔය ටික තමයි ඔයාගේ process එක තියෙන registration process එක. ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් දැනුවත් කරන්න මේ process එක ගැන. ඔයාලට මේ videos, lecture notes හැම එකක්ම ඒ අදාළ සතියේ session එක කරාට පස්සේ ඔයාලගේ ඊමේල් එකට තමයි ලැබෙන්න සලස්වන්නේ. මොකද ඊමේල් එකට තමයි අපි access හදන්නේ ඔයාලගේ lecture notes සහ අදාළ මේ session videos ටිකට. ඒතර ඔයාලට ඒ access එක ගන්න ඔයාලා අනිවාර්යෙන් ඊමේල් එකෙන් register වෙලා ඉන්න ඕන. ඒතර ඒ ඊමේල් එක වෙනසක් වෙනවා නම් වෙනස් වෙලා තියෙනවා නම් ඒක ආයතනයට දැනුවත් කරන්න. දැන් ඔයාලා register වෙච්ච ඊමේල් එක වෙනස් වෙනවා නම් ඒක දැනුවත් කරන්න ආයතනය. එතකොට ඔයාලට ඒ access එක හදලා දෙනවා. හැම lecture එකක් අවසානයේම ඔයාලට lecture note එක සහ වීඩියෝ එක සෙෂන් වීඩියෝ එක ඒ සතියට අදාළ සෙෂන් එක ඔයාලට ලබා දෙනවා. ඒකට මග ඇරෙනවා නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට ඒ සතිය ඇතුළත ඔයාලට ඒ සෙෂන් එක නැවත බලන්න පුළුවන්. කැමති වාර ගාණක් ඔයාලට ඒක බලන්න පුළුවන්. එයාට ඒක ප්‍රැක්ටිස් කරන එක තමයි අපේ ඇත්තම ටාගට් එක. අනිවාර්යෙන් හැම සතියකම ඒ සතියට ඒ සෙෂන් එකට එන්න බැරි වුණොත් ඒ සතිය ඇතුළත ඒ පාර්ට් එක කවර් කරලා තියාගන්න වීඩියෝ එක හරි බලලා. මොකද ඊළඟ සතිය වෙනකොට අර කලින් සතියේ දේවල් යූස් කරගෙන තමයි අපි අලුත් තියරි පාර්ට් වලට කියලා දෙන්නේ. එතකොට හැම දෙයක්ම එකට එකට සම්බන්ධ වෙලා තියෙන පළවෙනි සතිය ඉගෙන ගත්ත දේ අන්තිම සතිය වෙනකුණුත් වැදගත් වෙනවා. ඒක නිසා ඒවා සම්පූර්ණයෙන්ම ඔයාලා මතක තියෙන්න ඕන. ඒවා ගැන ඇක්ටිව්ලි ඔයාලා ප්‍රැක්ටිස් කරලා තියෙන්න ඕන. හරි. ඒතර ඒ ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. ඒතර අපි සෙෂන් ස්ටාර්ට් කරන්නේ ලබන සතියේ සඳුදා ඉඳලා. ඒතර සඳුදා හවස 6ට තමයි ස්ටාර්ට් වෙන්නේ. ඒතකොට ඔයාලට අදාළ Zoom link එක ඔයාලගේ ඊමේල් එකට ආයතනයෙන් එවනවා. ඒතර ඔයාලට ඒ link එක හරහා join වෙන්න පුළුවන්. එතකොට පේමන්ට් කරලා ඔයාලා ඒ ස්ලිප් එක අනිවාර්යෙන් යවන්න. එතකොට ඔයාලට ඒ අදාළ softwares ටික මේ සතියේ ඔයාලට හම්බ වෙනවා. ඒ අදාළ සතියට අදාළ software එක ඔයාගේ ඊමේල් එකට ඒ link එක හම්බ වෙනවා. එතකොට ඔයාලට ඒකෙන් download කරගෙන ඒකේ හම්බෙන වීඩියෝ එකක් බලලා ඒකේ විදිහට ඔයාලට install කරගන්න පුළුවන්. install කරගෙන ඊළඟ සතිය වෙනකොට ඒකේ අදාළ practical එකට ready වෙන්න පුළුවන්. හැම සතියෙම practical එකක් යනවා අපේ. ඒ කියන්නේ software එකක් base කරගෙන example එකක් අනිවාර්යෙන් ඔයාලට කියලා දෙනවා. එතකොට පළවෙනි සතියට අදාළ මේ softwares ටික ඔක්කොම ඔයාලා register වුණාට පස්සේ ඔයාලගේ email එකට ආයතනයෙන් එවනවා. ඒක නිසා අනිවාර්යෙන් අර registration form එක fill කරලා ආයතනයට email එක ලබා දී තියන්න. එතකොට ඔයාලට ඒ payment කරාට පස්සේ slip එකත් අනිවාර්යෙන්
අර ඊමේල් ඇඩ්‍රස් එකටම යොමු කරලා තියන්න. යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා නම් අනිවාර්යෙන් ID එක හෝ රෙකෝඩ් බුක් එකේ ඉමේජ් එකක් ෆොටෝ එකක් යවන්න ඔයාලගේ ඩිස්කවුන්ට් එක ලබා ගන්න. හරි මොනවා හරි ගැටලු තියෙනවා නම් දැන් අහන්න පුළුවන් ඔටෝමේෂන් ෆීල්ඩ් එක සම්බන්ධව හෝ අපේ පාඨමාලාවේ තියෙන කන්ටෙන්ට් එක සම්බන්ධව ඔයාලට තව ඇඩිෂනල් යමක් දැනගන්න තියෙනවා නම් අහන්න පුළුවන්.